සමසිස් සතන් තුළ උතුම් වූ ධර්මයේ මහඟ වූ ආශිර්වාදය සහ ධර්මයේ මඟ පෙන්වීම නිරන්තරයෙන් ඔබේ හදවතින් ජනිත වේවා කියන ප්‍රාර්ථනාව එක් කරමින් මේ උතුම් වූ ඉල්මස පුර පසළොස්වක මුල් පොහොව දවසේදී අප සූදානම් වෙන්නේ සසර තරණ විශේෂ විද්වත් කතිකාව ආරම්භ කිරීම සඳහා. සෑම පුන් පොහොව දිනක අපි මේ වේලාවට සසර තරණ විද්වත් කතිකාව රැගෙන ඔබ නිවහනට එන්නේ ජ්‍යොතිෂ වේදයේ තිබෙන සියුම් තැන් ස්පර්ශය කරමින්, ඒ වගේම ගැඹුරු තැන් ස්පර්ශය කරමින් මෙහි තිබෙන යථාර්ථය සමාජගත කරන්නට, ඒ වගේම මේ ශාස්ත්‍රයට උපරිම සාධාරණය ඉෂ්ට කරන්නට බලාපොරොත්තු වෙන තමයි සසර තරණ විද්වත් කතිකාව අප ඔබ හමුවට එක් කරන්නේ. ඉතින් අද පොය දවසත් අපර ගොඩක් වැදගත්. ඒ තමයි මේ පුන් පොහොව දවසෙන් සියලුම කටින පින්කම් සිරි විහාරස්ථානවල දිමාවටපත් කිරීම සිදු කරනු ලබනවා. ඒ වගේම සාසනික ඉතිහාසයේ තථාගත දර්ශනය මූලික කරගනිමින් වැදගත් වූ කාරණාවන් රැසක් සිදු වුණු උත්තරීතර දවසක් ලෙස සඳහන් කරන්න බලා ඉතින් උදේසින් මේ දක්වා අය පිළිබඳව ඔබ දැනුවත් වෙලා ඇති. අප සූදානම් වෙන්නේ විද්වත් කතිකාව ආරම්භ කරන්න. ඔබ දන්නවා මේ රටේ වහගු මෙහෙවරක් සිදු කරන ධර්මාචාර්යවරයෙකු වශයෙන්, ඒ වගේම විශේෂ දේශකවරයෙකු වශයෙන්, ජ්‍යොතිෂ්‍යවේදියෙකු වශයෙන් වහගු මෙහෙවරක් සිදු කරන චරිතයක් සමගින් තමයි අපි මේ සසර තරණ විද්වත් කතිකාව දිගින් දිගටම ඔබ හමුවට ගෙනෙන්නේ. ඒ තමයි ප්‍රවීණ ජ්‍යොතිෂ්‍යවේදී, ඒ වගේම ධර්මාචාර්ය අජිත් ලොකුගේ චූරීන්. එතුමන් මේ සමාජයට පුදුමාකාර මෙහෙවරක් සිදු කරන චරිතයක්. ඒ වගේම ජ්‍යොතිෂ්‍යවේදය හරියාකාරව සමාජගත කරන්නට උත්සාහ කරන චරිතයක් නිසා අපි එතුමන්ට දිගාසිරි ප්‍රාර්ථනා කරමින් ඔබතුමන්ව ආයුබෝවන් කිරි පිළිගන්න ලබනවා. එහෙමනම් දම්සක් දහම් මුදාන පොදා විකාශය තුළින් අප මේ සූදානම් වෙන්නේ ඒ විද්වත් කතිකාව තුළින් වැදගත් කරන රසක් කතා බහ කරන්න. ඉතින් සියතර උපහානිය ඔස්සේ සෑම පුන් පොහෝ දිනකම මේ වැඩසටහන ඔබ හමුවටගෙන, ඒ වගේම අන්තර්ජාලය ඔස්සේ ඔබ නැරඹීමේ හැකියාවක් තිබෙනවා දම්සක් ටිවි හරහා. ඒ වගේම තමයි විශේෂයෙන් මෙතුමන්ගේ වෙබ් අඩවියත් මතක් කරන්න ඕන. මොකද සියලු වැඩසටහන් ඒ වෙබ් අඩවිය තුළින් ඔබට නැරඹීමේ හැකියාව තිබෙනවා www.ajithlokuge.com www.ajithlokuge.com කියන වෙබ් අඩවිය හරහා ඔබට පුළුවන් පසුගිය වැඩසටහන් සියල්ලක් නරඹන්නට. හත දවසේදී මම මුලින්ම කිව්වාගේ වැදගත් කරුණු ගොඩක් කතා කරන්න තියෙනවා. ඉතින් මේ පුන් පොහොව දවසේදී අපි මුලින්ම හිතුවා සමාජයේ බොහෝ අයට ඇතිව තිබෙන කරුණු කිහිපයක් පිළිබඳව කතා කරන්න ඕන කියලා. ඒ තමයි විවාහ මංගල උත්සවයක් ගත්තට පස්සේ අපි විවිධ වූ චාරිත්‍ර වාරිත්‍ර විවිධ වූ ක්‍රමවේදයන් තිබෙනවා. ඉතින් අද සමාජයේ තුළ සමහරක් පිටකදී මේවා ක්‍රමක්‍රමයෙන් සමහරක්යේ වැඩිපුර එකතු වෙලා තිබෙනවා, සමහරක්යේ තිකින හොඳ චාරිත්‍රයන් අඩු වෙලා තිබෙනවා. රජිත් ලෝකෙම ඇතුමනි පැහැදිලි කිරීමක් කරන්න මෙවන් වූ චාරිත්‍ර වාරිත්‍ර කිරීම තුළින් යම්කිසි ඵල ප්‍රයෝජනයක් තිබෙනවද? ඇයි මෙවන් වූ චාරිත්‍ර වාරිත්‍ර සිදු කරන්නේ? ආයිබෝවන් තෙරුවන් සරණයි. මෙම ඉල් පුන් පොහොදා ඉන්දික මහත්මිය ඉතාම වටිනා ප්‍රශ්නයක් ප්‍රථම ප්‍රශ්න වශයෙන් මා වෙත යොමු කළා. විවාහ මංගල උත්සවයකදී වටිනා චාරිත්‍ර වාරිත්‍ර ඉටු කරන්න සහ ඒකේ ඵල ප්‍රයෝජනය කුමක්ද කියන එක. විශේෂයෙන්ම අපි සඳහන් කරන්නේ බෞද්ධ දර්ශනය තුළ තිබෙන අපට අතීතයේ පටන්ම අපි විවිධ චාරිත්‍ර වාරිත්‍ර විවාහ මංගල උත්සවයකදී ඉටු කරගෙන එන අවස්ථා අපිට දකින්නට තිබෙනවා. තවමත් හැබැයි නාමිකව පවා සමහර අය පවත්වාගෙන යන චාරිත්‍ර ඉදිරියට ගෙන යන බව පේනවා. නමුත් මේ වටිනා චාරිත්‍ර වාර්ථ ඉටු කිරීම තුළින් ඒ දෙපළට නව යුගදේවයට පත්වන ඒ දෙපළට වටිනා ප්‍රයෝජනයක් කුසලයක් සිදුවෙන බව පැහැදිලිවම සඳහන් කරන්නට ඕනි. අපි ඒ චාරිත්‍ර වාරිත්‍ර කීපයක් අරන් බැලුවොත් අපි දකිනවා නව යුවතිපති දෙපළ පෝරු මස්තක ප්‍රාප්ත වෙන අවස්ථාවේදී පෝරුව මත මේ දෙන්න නග්ගනවා කියලා කියනවා. අතීතයේ මේක පරමාර්ථය වුණේ ගුරුත්වාකර්ෂණ යම්තුරකට මගහරවලා තමන්ට වැඩි උසක මේ දෙන්නව තියලා ඒ දෙන්නට ආශිර්වාද කරන්න. ඒ වගේ මේ පෝරුව කිරි දැවයෙන් හදපු ගසකින් හදපු පෝරුවක් බවට එදා සම්මතයක් තිබුණා. ඒ විතරක්ද නැහැ, ඒ පෝරුව හතරකුණේ සතරවරම් දෙවියන්ට, ඒ කියන්නේ විරූපාක්ෂකාදී සතරවරම් දෙවියන්ට පුන්කලස් හතරක් තබලා ඒ දෙවියන්ව සිහිපත් කළා. ඒ වගේම පොරි, මුදල්,
විවිධ දේවල් දාලා මේ දෙදෙනාගේ ශස්ත්‍රීයකත්වයේ සෞභාග්‍යය අපේක්ෂා කළා. මේ ලස්සන පෝරුව හදලා මේ පෝරුවට නැග්ගන්නේ කවුද? තමන්ගේ මාමණ්ඩිය විසින්. තමන්ගේ අම්මා නැති දවසට කිරියරෙන්නේ මාමටයි කියන පණිවිඩය අපේ බෞද්ධ දර්ශනය තුල එදා ඉඳන්ම තිබුණා. ඒ වටිනා වැකිය සිහිපත් කරන්නට තමන්ගේ මාමා ඉදිරිපත් වෙලා පෝරුවට නැග්ගනවා. ඊට පස්සේ ඒ කටුතු සිදුවේගෙන අතරවාරේ බොහෝ සිරිත් විරිත් සිද්ධ වෙනවා. මනමාල මහත්මිය වටිනා ආභරණ වලින් සැරසී සිටිනෝ. ඒ වගේ මනමාල මහත්මියගේ නළලේ හංස පූට්ටුව හංසේක්සේ මා පවිත්‍රායි කියන එක. ඒ වගේම මනමාල මහත්මියත් ඒ වගේ ලස්සනට සැරසිලා ඉන්නවා. ඊට පස්සේ මේ දෙදෙනා ආශිර්වාද කරනවා. ඒ වගේ අපි දකිනවා බුලත්තත් හතක් මනමාල මහත්මයා මනමාලිගේ මනමාල මහත්මියගේ අතර දිල බිම දානවා. ඒ කියන්නේ අත්ත මුත්ත කිත්ත කිරිකිත්ත නත්ත පනත්ත පරත්ත කිරිකෑ මුත්ත කියනා වූ හත්මුදු පරම්පරාවේ අය සිටියොත් මියදිලා යම් කිසි උසස් ආත්මභාවයකට පත් වෙලා ඒ අයටත් ආචාර සමාචාර කරන්නට බුලත්තත් හතම දෙනවා. ඒ වගේම අපි දන්නවා මේ පෝරුවේදී අපි දන්නවා මනමාල මහත්මයා විසින් මනමාල මහත්මියගේ මව්තුමියට සුදු රෙදි සේලයක් නැත රෙදි කච්චියක් පරිත්‍යාග කරනවා. එදා අපි කියනවා පුංචි දරුවෙක් තමගේ කකුලේ මහපට ඇඟිල්ල උරන්න ගන්නවා කියලා කිරිකල හතක් අම්මා පෙව්ලා ඒ අංග සම්පූර්ණාම. කිරිකල හතක් පෝලා ලස්සන මනමාලියක් හදලා සමාජයේ මට පරිත්‍යාග කරපු වටිනාකම සිහිපත් කරන මනමාල මහත්මියගේ මෞතුමියට සුදුරෙදි සේලයක් ඒ කිරිකල හතක් පොවන්න පුළුවන් තරම් කිරි ප්‍රමාණයක් ගෞපුවක සිහිපත් කරන්නට රෙදි කච්චියක් පරිත්‍යාග කරනවා. මේ රෙදි කච්චිය හිසට ගන්න මේ මෞතුමිය මනමාල මහත්මිය මෞතුමිය මේ රෙදි කච්චිය හිස උඩ තියාගෙන සභා ගැබින් පිට වෙනවා. ඒ පිටවෙන එකෙන් කියන්නේ මට ලැබුණ බෑනනුවන් හිස් මුදුනින් පිළිගත්තා කියන එකයි. ඒ වගේම අපි දකිනවා මේ වටිනා සිරිත් විරිත් වලින් පුදුම තරම් වටිනාකමක් ගම්මි වෙනවා. ඊට පස්සේ පෝරුවේ චාරිත්‍රා ආදී දේවල් සියලු දේ සිදු වුණාට පස්සෙත් මනම පසුව දෙවෙනි ගමන යනකොට මනමාල මහත්මියගේ පාර්ශවයෙන් බඩු මුට්ටු මුළු තැන්ගෙට අවශ්‍ය සියලු මඩු කුණුම රැගෙන යනවා. මේකෙන් කියන්නේ මගේ ආදරණීය දියණියගේ පළමු මුළු තැන්ගේ දවස අද අබ ටිකක් ලුණු ටිකක් තුන පහ ටික කිසි අඩුවක් නොවි මේ දරුවා මියෙන තුරුම මේ මුළු තැන්ගේ සෑම දෙයකින්ම පිරි ඉතිරි යන්න කියලා ඒ සෑම දෙයක් මනමාල මහත්මියගේ පාර්ශවය විසින් රැගෙන යනවා. මේ සෑම දෙයකින්ම මේ සිරිත් වලින් විරිත් වලින් කියන්නේ කුමක්ද? මේ වටිනා සිරිත් විරිත් ප්‍රමාණයක් අපේ සමාජගත වෙලා තියෙන එක. අන්න ඒ නිසා ඒවා ඉතාම වටිනා සිරිත් විරිත් වශයෙන් ඉන්දික මහත්මයා අපි හඳුන්වා දෙන්නට ඕනේ. හදවතේදී අපේ සසර තරණ විද්වත් කතික අවතුලින් අපි මුලින්ම අතු කර ප්‍රශ්නෙට මයිතල් නිවරදිව ඔබට අවබෝධ වන ආකාරයටම ඉතාමත් වැදගත් වූ පණිවිඩයක් තමයි ලබා දුන්නේ. විශේෂයෙන්ම මතක් කරන්න ඕන මේ කරුණුත් එක්ක සංසන්දනය කිරීමේදී වර්තමානයේ විට සමහරක් විට මේ වන්නෝ චාරිත්‍ර වාරිත්‍ර පිළිබඳව එහි ගම්ම්‍ය වන දේ පිළිබඳව හරි ආකාර අවබෝධයක් අපේ සමාජයේ ඇතමුන් තුර නැහැ. ඒ නිසා මේ වැඩසටහන් සමග එකතු වෙන ඔබට ඒ අවබෝධය ලබා ගැනීම සඳහා සසරතරණ විද්වත් කතිකාව මෙහෙවින් නිවහල් වෙනවා. ආයතන ගැන යමක් සඳහන් කළ යුතුයි. විශේෂයෙන්ම අජිත් ලොක්කේ ජ්‍යොතිෂ ආයතනය කියන්නේ පැය 24 පුරාවටම ඔබට සේවය ලබා ගන්න පුළුවන් ආයතනයක්. ඔබ දන්නවා ඔබට ජමපත්‍රය පරීක්ෂා කරගන්න අවස්ථාවක් තිබුණොත් අද ලංකාවේ තියෙන ජ්‍යොතිෂ්‍යවේදයත් එක්ක සහ එම කටයුතු සිදු කරන අයත් එක්ක සමහරක් විට ඔබ දෙවතාවක් හිතන කවුද මා තෝරාගත්තේ යුත්තේ කියලා. මොකද සමහරක් විට මේ වටිනා කියන ශාස්ත්‍රය විවිධ වරප්‍රසාද සහ මුදල් හමුවේදී හමුවේ විනාශ කරන උදවියත් මේ සමාජය තුළ ඉන්න නිසා අපිට හරියාකාරව මේ කටයුත්ත සිද්ධ කරන ජ්‍යොතිෂ්‍යවේදියෙකු සොයා ගැනීම අපහසුතාවයක් තියෙනවා. ඒ නිසා අජිත් ලෝකේ මෙත්තුමන් නැත්නම් අජිත් ලෝකේ ශූරීන් මේ කටයුත්ත සිද්ධ කරන්නේ ඇත්තටම සමාජයේ මෙහෙවරක් සහ මේ ශාස්ත්‍රයට සාධාරණයක් කියන බලාපොරොත්තු. ඉතින් ඔබට මුළු ජීවිත කාලයටම එක්වරක් පමණක් මේ ජම්පත්‍රය පරීක්ෂා කරගත්තාම ඇති. මොකද මේ සියලුම කරුණු කාරණාවන් මේ ෆයිල් එක තුල අඩංගු කරලා දෙනවා. මොකද මේ නිසා ඔබට අනිවාර්යයෙන්ම කිසිම බියකින් තොරව මේ ආයතනයේ පැමිණලා ඔබේ ජම්පත්‍රය පරීක්ෂා කරවාගෙන මේ වගේ ෆයිල් එකක් ඔබට ලබා ගන්න පුළුවන්. මොකද මේහි ඔබ මැරෙනකම්ම
අවශ්‍ය කරන සියලුම තොරතුරු එතුමන් විසින් අඩංගු කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔබගේ අපල පත්‍රව සඳහා නැත්නම් ඔබට තියෙන යම් යම් ග්‍රහ දෝෂ සඳහා අවශ්‍ය කරන මැණික් ගල්, ඒ මුදු මාල ආදී ඒ වගේම අත්පනඳනාවන් මේ සියල්ලක්ම මේ ආයතන ඉදරින් ඔබට ලබා ගැනීම හැකියාවක් තිබෙනවා. ඒ වගේම ඔබට gedara ගිහිල්ලා නැවත වරක් ඔබේ පලාපල කතනේ අහන්න පුළුවන්. මෙන්න මේ මේ ආකාරයේ හඬපටයක් ඔබට හම්බ වෙනවා. මොකද ඒක වෙන්නේ ටිකක් හැමෝම කරන කටයුත්තක් නෙවෙයි මේක. ඒ නිසා ඔබට ඒ වෙලේ අමතක වුණා නම් නැත්නම් ඔබ සමහරක් විට ඒ පලාපල කතනේ අහගෙන ඉන්න වෙලාවේදී ඔබට යමක් නොහැටුණා නම් gedara ගිහිල්ලා නැවත වරක් මෙන්න මේ හඬපටේ අහලා ඔබට අවශ්‍ය කරන සියලුම තොරතුරු නැවත වරක් ගවේෂණය කිරීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් ඒ කරුණ මතක් කරන්න ඕන. ඉතින් ඔන කරුණුත් මතක් කරමින් දුරකථන අංක සටහන් කරගන්න ඔබට මේ මොහොතේ සමහරක් විට ඔබට එක දිගටම අජිත් ලොග්ගේෂෝරින් සමග කතා කරන්න බැරි වෙයි. මොකද ඒක විතර සෑහෙන දුරකථන ඇමතුම් ප්‍රමාණයක් ලැබෙන නිසා දුරකථන අංක සටහන් කරන්න 011-2-749-846 දුරකථන අංකයත් ඒ වගේම 077-879-2039 දුරකථන අංකයක් සටහන් කරගන්න. ඒ වගේම 011-4-360-127 011-4-360-127 කියන මේ දුරකථන අංක වලට කතා කරලා ඔබට පුළුවන් අජිත් ලොග්ගේෂෝරෙන්ගෙන් අවශ්‍ය කරන සේවය ලබා ගන්න. බොහොමත්ම කාරුණික කාර්යමණ්ඩලයක් කියන ඔබට අවශ්‍ය කරන තොරතුරු සහ දිනයන් සහ වේලාවන් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම යම් කිසි තොරතුරක් ඔබට පෙරවැඩ සටහන ලබන්න කැමැත්තක් තිබෙනවා නම් වෙබ්අඩවිය සටහන් කරගන්න www.ajithlokuge.com. ඉතින් අනේ කරුණ මතක් කරමින් අපි ඊළඟ පැනයට යන්නේ සූදානම් වෙන කාල වේලාව ගත වෙන නිසා අජිත් ලොග්ගේ මැතිවරු විශේෂින වර්තමානයේ වෙන දරු පරපුර විවිධ වූ වැරදි පාරවල් වල යන අවධියක ඉන්නේ. විශේෂයෙන්ම තරුණ දරුවන්, විශේෂයෙන්ම තරුණ ගැහැණු දරුවන්, පිරිමි දරුවන් තමන්ගේ දෙමව්පියන් පිළිබඳව හිතන්නේ නැති යුගයක ඉන්නේ. ඒ වගේම සමහරක් විට වයස එන්නත් කලින් තමන්ගේ ජීවිතය විනාශ කරගන්න මට්ටමට දැන් දරුවන් පත් වෙලා තියෙනවා, පිරිමි දරුවන් පත් වෙලා තියෙනවා. විවාහයේ මොවුන් හරියාකාර අවබෝධයකින් තොරව විවාහ ජීවිත ආරම්භන්න පෙරමිලා තියෙනවා. මේ මේ කාල මෙවන් වූ පරිසරයත් තුළදී අධ්‍යාපනය නිම කරන දරුවන්ට මොන වගේ උපදේශයක්ද ඔබතුමා විසින් ලබා දෙන්නේ? ඉන්දික මහත්මයා, පැහැදිලිව අපි සඳහන් කරන්න ඕනේ තරුණ දරුවෙක් කියන්නේ හරියට මම හැමතිස්සෙම කියනවා SWP හන්දි ඉන්න දරුවෙක් වගේ. වමට හැරුණොත් මරදාන, දකුණට හැරුණොත් කුරුදුවත්ත. මේ වගේ තමයි. තරුණ දරුවෙක් සමාජගත වෙනකොට මව් දෙමව්පියෝ වටිනා ඉතාම බුද්ධිමත්ව කටයුතු කරන්න ඕනේ. අපේ බොහෝ දෙනෙක් අපි දකිනවා ඒ අය මුල හොඳයි, මැද හොඳයි, අග වරද්ද ගන්නවා. ඒ නිසා තරුණ දරුවෙක් විශේෂයෙන්ම හැම විටම සමාජගත වෙනකොට බොහොම බුද්ධිමත්ව සමාජගත වෙන්නට ඕනේ. අපි හැමතිස්සෙම බැලුවොත් අපේ සමාජයේ රටේ තත්ත්වයේ උසස් තත්වයකට පත්වෙච්ච බොහෝ පුද්ගලයන්ගේ අතීතය හරි දුක්බරයි. දේශපාලනික වශයෙන් බැලුවත්, ව්‍යාපාරික වශයෙන් අරන් බැලුවත්, එහෙම නැත්නම් රාජ්‍ය ලෝකේ රාජ්‍ය නායකයන්ගේ ජීවිත අරන් බැලුවත් බොහොම දුෂ්කර ජීවිත ගත කරමින් තමයි ඒ අය ඒ තත්ත්වයට ඇවිල්ලා තිබෙන්නේ. මම දැකලා තිනවා පුවත්පත්වල දැකලා තිබෙනවා ලංකාවේ ප්‍රබල සූපවේදියේ ඒ තත්ත්වයට ආපු මුල් අවධිය ගැන විග්‍රහ කරනකොට බොහොම දුෂ්කර ගමනක් පිළිබඳව විග්‍රහ කරලා තියෙනවා. ඒකේ කියලා තිනවා මම මේ හෝටලෙට ආවේ අලු අදින්න කියලා. ඊට පස්සේ කියලා දෙනවා අපේ අම්මා මාව අවුරුදු 12දී වලව්වකට වික්කා කියලා. ඒ වගේම කියලා තිනවා මම ප්‍රාථමික පන්තියකට විතරයි පාසලේ යන්න පුළුවන් උනේ කියලා. මේ වගේ විවිධ තත්ත්වයේ අදහස් ප්‍රකාශ කරනවා. මෙයාගේ මේ දුෂ්කර ජීවිතයක් තුලින් තමයි මේ ඉතාම උසස් තත්ත්වයකට මෙයා පත් වෙලා තිබෙන්නේ. ඒ වගේම ව්‍යාපාරිකයන් අරන් බැලුවත් අපි දැකලා තිනවා බොහෝ ව්‍යාපාරිකයන්ගේ මුල් අවදී හරි දුෂ්කරයි. කියනවා ඒ අය කොළඹ පැමිණි බොහොම පොඩි මුදලක් අරගෙන කියලා. ඒ වගේ ඒ අයගේ ජීවිතවල ඒ අසුන්දර පැත්තක් තියෙනවා. අද තරුණ ජනතාවට හරි හදිසියක් තියෙනවා. ඉක්මනින් සමාජගත වෙන්න, ඉක්මනින් ධනෙ උපය ගන්න, ඉක්මනින් ධනවත් වෙන්න එහෙම උත්සාහ කරනවා. නමුත් ඇත්තටම මේකට හදිසි වෙන්න හොඳ නැහැ. තරුණ දරුවෝ හැම විටම අර ලොවෙන් එක් දෙයකට වෙයි සමත කිව්වා වගේ යම් කිසි ශක්තියක් තමන්ගේ ශරීරය තුළ ජීවමානෝ ශක්තියක් වශයෙන්, ශක්ති කදම්බයක් වශයෙන් තියෙනවා. මෙන්න මේ ශක්තිය අවබෝධ කරලා ගන්නට ඕනේ. අපි හොඳ ව්‍යාපාරිකව අරන් බැලුවොත් මම දැකලා තියෙනවා, අහලා තිබෙනවා, ඒ ව්‍යාපාරිකයෝ ප්‍රසිද්ධ ලංකා ව්‍යාපාරිකයෙක් මරදාන ප්‍රදේශයේ පාරායිනි ඇඳුම් කෑ ගග ඇඳුම් අලෙවි කරා කියලා පසුකන් විශාල ව්‍යාපාරිකයෙක් වශයෙන් පත් වුණා කියලා. ඒ ලොකු වටිනකමක්. ඉතින් ඒ වගේ දේවල් වලින් අපි දකින්නේ ප්‍රාථමික අවධියේ දුෂ්කර වුණාට පැහැදිලිවම මතු යම් දවසකදී ස්ථානගත වෙනකොට එයාට හොඳ තැනක් වෙන් වෙලා තිබුණා.
නමුත් ඒක හදිසි වුණා නම් කරගන්න බෑ. ලෝකේ සමහර රටවල් වල තරුණ දරුවෝ හමුදාවට යවන අවුරුද්දකට. ගෙදර එනකොට හැබැයි සපතු දෙකෙන් මූණ බලන්න පුළුවන්. විනය. එම දරුවා අවුරුද්දකට මහාන කරනවා. ගෙදර එනකොට බොහොම බෞද්ධ දර්ශනයට නැත්තම් ආගම පැත්තට බර දරුවේ. ඊට පස්සේ ඉතුරු ටික බොහොම ලේසි. ඒ නිසා විනය ආගමනුකූල කටයුතු ඉදිරියට යෑම මෙන්න මේ ටික අංග සම්පූර්ණ වුණාට පස්සේ ඊටම වටිනා තත්වයකට පත් කරගන්නට පුළුවන්කම තිබෙනවා. මම දැක්කා තවත් ව්‍යාපාරිකයෙක් කියලා තේනවා එයා කෝච්චියේ දුම්රිය නැගලා කොළඹ එනකොට මට බඩගින්නක් දැනුණා. ඒ දුම්රියේදී මම දැක්කා කෙනෙක් කෑම කකා ඉන්නවා මේ පරිප්පුයි රෝස් පානුයි කියලා. මම ඒ දිහා බැලලා මම පොඩ්ඩක් ඉල්ලුවා කියලා. කේන්ති ගිහිල්ලා මට මේකෙන් දමලා ගැහුවා කියලා. ඒකේ කිව්වා ඒ ව්‍යාපාරික කියලා දෙනවා අද විශාල සේවක කණ්ඩායමක් සහිත විශාල ව්‍යාපාරික ස්ථානයක්. හැබැයි වෙනම බේකරි කීපයක් පවත්වාගෙන යනවා. උදේ වරුවට හැම කෙනෙකුටම රෝස් පාන් එකයි පරිප්පු ටිකකුයි හැමෝටම නොමිලේ දෙනවා කියලා. ඒ මොකද අතීතයේ එතුමාට වෙච්ච අකර දැබ්බ අද නොනැසී නොමැකී හදවතේ තියෙන හින්දා. තවත් එක ව්‍යාපාරිකෙක් මම දැක්කා එයාගේ බ්‍රාන්ච් සාකා ජාලය අය ඔක්කොටම එන්න කියලා ලංකා සුපිරි හෝටලයක පැවැත්වුවා සංවත්සර උත්සවයක්. ඒකෙදි කියනවා මා විශේෂ දෙයක් ඔබට ගැල්ලා පෙන්නනවා හැමෝම එන්න කියලා. මේ සාකා ජාලේ හැමෝම ආවා. මොකද්ද මේ විශේෂයෙන් පෙන්වන්න යන්නේ? බෑග් එක ඇරලා මේ ස්ථානේ එළියට ගත්තා. මොකද්ද මේ විශාල රස කැවිලා ඇති නයිතිකාරයා එදා පිටකොටුවේ බෝගහ ගාවට ඇවිල්ලා බිම එලාගත්ත ඉටිකොල කෑල්ලත් ඒ රස කැවිලි කප කප විකුණුව තරාදියත් ඒ පඩි ටිකත් මෙන්න මේක තමයි තත්වය. හැබැයි එතුමා කියපු වචනයක් තියෙන අවසානයේ මම උදේ කාර් එක හොදන්නේ 3යි කාලට. මම නැගිටින්නේ 3යි 10ට. මම බුදුන් වඳින්නේ 3:00 මාරට. මේකෙන් තමන්ගේ උත්සාහය පෙන්නු කරනවා. ඒ නිසා මේ රටේ තරුණ දරුවන්ට අපි කියන්නේ හදිසි වුණොත් වැඩේ කරන්න අමාරුයි. ඒ නිසා තමන් හදිසි නොවි බොහොම සුපේක්ෂාශීලීව ඊටමත්ම යහපත් විදියට සමාජගත වෙන්න අද බොහොම භයානක පරිසරයක් තිබෙනවා. අද ෆාමසිකින් හැවුවොත් වැඩිම විකිනන බෙහෙත මොකක්ද කියලා එයා කියන්නේ සෙලෙග්‍රා වියෙග්‍රාදී විවිධ තරුණ ජවය ශක්තිය විනාශ කරන බෙහෙත්වල කිසිම තහනමක් නැහැ. මිලදී ගන්නට පුළුවන්. මේවා භාවිතා කළ තරුණ අය නොමග යන්න තත්ත්වයට අද සමාජය පත් වෙලා තිබෙනවා. එවැනි කාල වකවානුවක සමාජගත වෙනකොට හරියට බොහොම ප්‍රවේශමෙන් සමාජගත වෙලා ස්ථානගත වෙලා සමාජයට අනුයුක්ත වෙන්නට ඕනේ. ඒ බව අපි පැහැදිලිවම මේ ශ්‍රී ලංකාවාසී ජනතාවට මතක් කරන්න ඕනේ. මගේ වෙබ් අඩවිය www.ajithlokuge.com කියන වෙබ් අඩවිය ඔස්සේ ඔබට මේ දේශන බලන්නට පුළුවන්කම තිබෙනවා. ඒ වගේම සෑම පුන් පොහොව දවසකම සවස 4 සිට 5 දක්වා පැයක කාලයක් සියත ටීවී නාලිකාව ඔස්සේ වැඩසටහන් අරඹන්න පුළුවන්. ඒ සෑම වැඩසටහනක්ම www.ajithlokuge.com කියන වෙබ් අඩවිය තුලින් ඔබට අරඹන්නට පුළුවන්කම තිබෙන බව මතක් කරනවා. අදවසේදී අපි සසල තනතුලින් කතා බහ කරමින් සිට මේ කරුණ ඔබේ ජීවිතයට බෙහෙවි නදවත් ඒ තරුණ පරපුර නැත්නම් තරුණ දරු පරපුර කොහොමද නිවැරදි මාවතකට යොමු කරන්න කියන එක වැදගත් උපදේශයක් දුන්නේ. වගේම තමයි ඉක්මනින් දියුණු වෙන්න අපේක්ෂා කරන අයට මේ වගේම කොහොමද තමන්ගේ දියුණු වී මාවත සකස් කරගත්තේ යුත්තේ කියන පණිවිඩය අත්ජිත් ලොග්ගේෂෝරෙන් විසින් ලබා දුන්නා. ඒ වගේම දුරකථන අංක සටහන් කරන ඔබේ ජම්පත්‍ර පරීක්ෂා කරවා ගැනීම ඇතුළු ඔබේ ජ්‍යොතිෂ සේවාන් සඳහා පැය 24 පුරාවටම මේ ආයතනයේ විවෘතයි. දුරකථන අංක සටහන් කරගෙන 011-2-799-846-077-877-20-39 011-4-360-127 නැවත වරක් දුරකථන මතක් කරන්නම් 011-2-799-846-077-877-20-39 011-4-360-127 මේ දුරකථන අංක ඔස්සේ ඔබට පුළුවන් අජිත් ලොග්ගේෂෝරින්ව සම්බන්ධ කරගන්න තොරතුරු ලබා ගන්න. ඉතින් ඒක මතක් කරන්න ඕන. ඔබ දන්නවද දවසේදී අපි කතා කරන වැදගත්ම කාරණේ තමයි කෙනෙක් යම්කිසි මිනිස්සෙක් යක්ෂ, പ്രേත, භූත ආත්මවල ඉපදීමට බලපාන හේතු කවරේද? ඉතින් ඔබට මෙය වැදගත් වෙයි. ඔබ මේ පිළිබඳව බොහෝ කරුණු කාරණාවන් විවිධ වැඩසටහන් තුලින් අසා ඇති. අද අපි මේ කතා කරන කරුණ ඔබට වැදගත් වෙන්නේ. මෙත්තමනේ යම්කිසි කෙනෙක් මෙවන් වූ ආත්මවල ඉපදීමට බලපාන හේතු තියෙනවද? මොනවද ඒ හේතු සාධකයන්? ඉන්දික මහත්මයා පැහැදිලිවම මේ මරණයටපත් වෙන සියලුම ජනතාව ඔක්කොමලා දේවාත්මයකට ගමන් කරන්නේ නැහැ. සියලු දෙනා මනුෂ්‍යාත්මයකට ගමන් කරන්නේත් නැහැ. සියලු දෙනා භූත ප්‍රේතාත්මවලට ගමන් කරන්නේත් නැහැ. පැහැදිලිව ඔබට සඳහන් කරන්නට ඕනේ මේ මරණයට පත්වෙන අයගෙන් බුදුරජාන් වහන්සේ පවා දේශනා කළ තියෙනවා විශාල පිරිසක්
යක්ෂ ප්‍රේත භූතාදී පහත් ආත්ම භාවයට ගැවසෙන්නට කටයුතු පිළිවෙල වෙනවා. ඒකට හේතු වශයෙන් පෙන්වන්නේ එකක් අපගේ ලෝභ ద్వේෂ මෝහාදී විවිධ තත්ත්වයන් වලට මිනිසයා නතු වීම. අපි පැහැදිලිව සඳහන් කරන්නට ඕනේ අපි දන්නවා මේ මලගයක් වුණාම අපි පැරණි සිරිතක් තියෙනවා දවස් 7ක් යනකම් දොරවල් වහන්නේ නැහැ කියලා තම නිවසේ. ඒ මොකද්ද හේතුව? ඒ පුද්ගලයා මරණයටපත් වුණාට පස්සේ ඒ පුද්ගලයා තමන් ගැවසිච්ච ආශ්‍රය කරපු හිතවත් වෙච්ච තමගේ අමුදරු ඥාති මිත්‍රාදීන් නිවසේ බඩුමුට්ටු තමගේ කාර්යාල මේ අතර ගැවසෙනු. දවස් 7ක් යනකම් මේ සෑම දොරකින්ම යනවා. සෑම කාමරයක් අස්සක් මුල්ලක් පවා ගමන් කරනවා. ගමන් කරලා ඉවරලා අවසානයේදී 7-10 දානින් පස්සේ යම්කිසි ආත්ම භාවයකට ගමන් කරන බව අපි දන්නවා. ඒ නිසා මිනිස්සයා දොරවල් වහන්න නැතුව තියා ගන්නවා. ඉතින් පැහැදිලිවම අපි දකින දෙයක් තමයි විශේෂයෙන්ම මේ මිනිස්සයා අමනුෂ්‍යකම් කළොත් මනුස්ස ජීවිතය තුළ ඊළඟ භවයේදී යක්ෂ ප්‍රේත භූතාදී ආත්මයකට ගමන් කරන් තියෙන ඉඩ වැඩි. අද මිනිස්සයාට ලෙඩ දුක් කරදර රෝග පිළිකා බයිපාස් ආදී විවිධ රෝග හුඟක් හැදිලා තිබෙනවා. මේ හැදිච්ච බොහෝ රෝග අපි දකින්නේ අමනුෂ්‍ය බලපෑම් නිසා ඇතිවෙච්ච තත්වයක් පිළිබඳව සඳහන් කරන්නට ඕනේ. හුඟක් වෙලාවට ඔය අමනුෂ්‍ය බලපෑම් තමන්ගේ නිවසේ ඉදිරිපිට තිබෙන අඳුරු තැන්වල ප්‍රධාන දොර උළුවස්ස කිට්ටුව ඒ වගේම ඇතුල් වෙන දොරටු ගාව බොහෝ වෙලාවට ගේ දිහා බලාගෙන ඉන්නවා. සුසුම්ලනෝ හඬමින් ගේ වටා යනවා. තමන්ට වෙච්ච දේ තමන් මැරෙන්න කැමති නැහැ, තමන් මැරුණේ නැහැ මේ වගේ මානසිකත්වයකින් පෙළෙනවා. බොහෝ විට මම කියන දෙයක් තමයි ඒ මලගිය කෙනෙක්ගේ පින්තූරයක් මැරුණට පස්සේ ලොකු කරගෙන බිත්තියේ ගහගෙන මල් මාල දාගෙන පහන් පත්තු කරගෙන එහෙම හිටියොත් පැහැදිලිව ඒ අමනුෂ්‍යයාට තමන්ගේ නිවසට එන්න ලයිසන් එකක් නැත්නම් බලපත්‍රයක් වගේ තමයි ඒ ෆොටෝ එක නැත්නම් ඒ ශක්ති කදම්බය. ඒට හේතුව තමයි ඒ පුද්ගලයා තමන්ගේ මැරිච්ච තාත්තා වෙන්න පුළුවන්, අම්මා වෙන්න පුළුවන්. නමුත් එයා ඉන්දැද්දි හොඳට ජීවත් වුණා වෙන්නත් පුළුවන්. නමුත් එයා මරණින් පසු අවසාන චුතිසිත නරක් වීම නිසා පහත් ආත්ම භාග ගැවසෙන්න ඉඩ තිබෙනවා. එහෙම වෙලා තිබුණොත් කිසිම දවසක ප්‍රේතියෙක් ප්‍රේතියක් කිසිම දවසක තනිව කටයුතු කරන්නේ නැහැ. මේ අය කණ්ඩායම් වශයෙන් ඉන්නේ. අර වගේ තමන්ගේ ෆොටෝ එක ලොකු කරලා පහන පත්තු කරලා මල් මාල දාගෙන දුම් අල්ලගෙන ලයිට් දාගෙන ගෙයි සාලි ඉස්සරහා තියාගෙන කටයුතු කරනකොට මොකද වෙන්නේ? මේ ප්‍රේත භූත බලපෑම් නිවසට එනවා. ඒ අවසරයක් දුන්නා වගේ තමයි, දොර ඇරලා දුන්නා වගේ තමයි. ඒනකොට තනි වෙන්නේ නැහැ. කණ්ඩායම් වශයෙන් එනවා. ඒ එන අය තමන්ගේ ගෙදර ඔසොප් වෙන කාන්තාව හිටියෝ, ගොඩදියමස් හත්මාලු 27 මාළු මේ වගේ දේවල් නිවස තුල හදලා හැදිලා තිබුණොත් ඒවට ආකර්ෂණය වෙලා ඒ ගෙදරට අමනුෂ්‍ය බලපෑම් ඇති කරන්නට ඒක ප්‍රබල හේතුවක් වෙනවා. අනේ ඒක නිසා මා විශේෂයෙන්ම කියන්නට ඕනේ අද හුඟක් ජනතාව නොදැනුවත්වා කම නිසා තමන්ගේ ඥාතීන්ගේ ෆොටෝ ගහගෙන ඒ වගේ වැඩ කටයුතු කරනවා. ඒක පොඩ්ඩක් අසුබයි. ඒ නිසා දෙවෙනි එක තමයි අපි පහන් පත්තු කරනකොට බුදුන් වඳිනකොට පහන බුදුන්ට දෙවියන්ට කැප කරන්නට ඕනේ. පහන පත්තු කළා දුවනෝ. වෙලාවක් නැහැ. ඉතින් මේ නිසා මේ පහන පවා වෙන කෙනෙකුට අයිතිවාසිකම් කියන්නේ දෙවියන්ට පුදුපු පහන වෙන කෙනෙකුට අයිති කරගන්න එහෙම පවා ඉඩ තියෙනවා. ඊළඟ එක තමයි අපි නිවාසවට ඊටාම පිරිසිදුව තියාගන්නට ඕනේ. මෙන්න මේ නිසා මෙහෙම කටයුතු කළොත් ඊටාමත්ම ප්‍රයෝජන ඇති වෙනවා. මේ අමනුෂ්‍යය වෙන්නේ මිනිස් ලෝකේ ඉඳද්දි කරපු අකටයුතුකම් නිසා. මගේ ගාව කේන්ද්‍රයක් බලන්ට ආවා එක මහත්මියක්. මේ මහත්මිය තමන්ගේ සහෝදරියයි සහෝදරයා එකට එක නිවසේ ජීවත් වුණේ. සහෝදරිය විවාහ වෙලා හිටියේ. අනිත් සහෝදරිය විවාහ වෙලා හිටියේ නැහැ. එයාට තිබුණා රෝගයක් ගර්භාෂ පිළිකාවක්. මේ සහෝදරියගේ දේපොළයි මේ සහෝදරියගේ දේපොළයි මේ අම්මා ප්‍රධාන දේපොළ දෙකට බෙදලා කොටස් දෙකට බෙදලා දෙන්නට දීලා තිබුණා. නමුත් මේ සහෝදරිය මොකද කරේ? අක්කාගේ කොටස ඉල්ලුවා. ඇයි? අක්කා විවාහ වෙලා නැති නිසා. දුන්නේ නැහැ. මම මේක අනාථ නිවාසයකට දෙනවා කියමින් තමයි අක්කා හිටියේ. ඉතින් මේ සහෝදරිය හැබැයි ව්‍යාජ ඔප්පුවක් ලෑස්ති කරගෙන මේක ලෑස්තිලා හිටියා අක්කාගෙන් දැහැගන්න. අක්කා අර පිළිකාවක් හැදිලා එක දවසක් ඒ අසනීපතත් එහෙම වෙලා අසාධ්‍ය වෙලා ඉන්න අවස්ථාවක අක්කා මිය ගියා. ඒ මිය ගියාට පස්සේ මේ සහෝදරිය මොකද කරේ? මේ නංගි අක්කට කෘතිම ශ්වසනය දෙන්න කියලා ගෙදර දොරවල් වහලා තමන්ගේ මේ ෆින්ගර් ප්‍රින්ට් එක නැත්නම් මේ ඇඟිලි මාක් සඳහන් කළා. කොහොම හරි අර ව්‍යාජ ඔප්පුවට මේ අක්කාගේ ඇඟිලි මාක් එක සඳහන් කරන මේක අයිතිවාසිකම් කියන තත්ත්වයට තමන්ගේ අයිතියට මේක පවරගත්තා. මේ මලමිනියට මෙහෙම කළා. ඊට පසුකාලිනෝ මේ සහෝදරියටත් මේ ගර්භාෂයේ පිළිකාව ඒ ආකාරයෙන්ම ආවා. ඒ ආවට පස්සේ මේ සහෝදරියත් උගාක් අමාරු වුණා. හැබැයි මෙයා මැරුණොත් මැරෙන්නේ අපි කේන්දරේ බල්ලකුව මැරුණොත් මැරෙන්නේ රෝගයෙන් නෙවෙයි කරන ප්‍රතිකාරම වලින් කියලා අපි කිව්වා.
ඒට හේතුව කුමක්ද අමනුෂ්‍ය බලවේගයක් මෙයාගේ ශරීරගත වෙලා තිබෙනවා. ඒක නිසා විශේෂම ස්ත්‍රී වාහනං හරංකත්වා පුරුෂ වාහනං හරංකත්වා ස්ත්‍රිය වාහනයක් කරන් ශරීර තුල ජීවත් වෙන්න පුළුවන් පුරුෂ වාහනං හරංකත්වා පුරුෂයා වාහනයක් කරන් ශරීර තුල ජීවත් වෙන්න පුළුවන්. එතකොට මේ විශ්වයේ සැරිසරපු අන්තරාභාවික ආත්මය භූත ආත්මය හෝ වෙන්න පුළුවන්. ඒ ආත්මය කුමක්ද අර නංගිටත් ඒ ගර්භාෂයේ ඒ ආශ්‍රිත රෝගයක්ම නිර්මාණය කළා තිබුණා. ඒට හේතුව මොකද්ද නංගි කෙරේ වෛරයෙන් අක්ක පසු වුණා කුමක්ද ඒ වෛරය තමන්ගේ දේපොළ මරණාසන්න මොහොතේදී තමන්ගේ නමට ව්‍යාජ ලෙස ළඟා කරගත්ත නිසා ඒක නිසා පසු කාලිනව එයාට තිබුණේ එවැනි රෝගයක්. ඒ නිසා මේ අමනුෂ්‍ය බලවේග ඉවත් කරාට පස්සේ නංගි සුවපත් වුණා. මේක තමයි ඇත්ත කතාව. ඉතින් ඒ නිසා මේ අමනුෂ්‍ය බලවේග පැහැදිලිව මේ අවට පරිසර තුල මේ විශ්වය තුල තිබෙනවා. ඒවෙන් අමනුෂ්‍යයාගෙන් මනුෂ්‍යයාට බොහොමත්ම කරදර සිදු වෙනවා. හැදෙන රෝගාබාධ බොහොමයක් ඒ වගේ දියුණුවට බාධා කරනවා. ඒකට පරිසරය අප විසින් ගොඩනගලා තිබෙනවා. ඒක නිසා අපි මේ පරිසරය ඈත් වෙලා පිරිසිදු පරිසරයක් ඇති කරගෙන බුදු දහමට අනුව කටයුතු කරන්නට එලෙස කටයුතු කරනකොට මේ අමනුෂ්‍ය බලවේග වලින් මනුෂ්‍යයාට ජීවිත බේරාගෙන කටයුතු කරන්නට පුළුවන්කාරකම තිබෙන බවත් සඳහන් කරන්නට ඕනේ. රැඳෙන්න විරාමයකින් අනතුරු අපි තවත් බොහෝ දේ කතා කරන බලාපොරොත්තු වෙනවා. අද දවසේදී ඊතම් සක්දාම් මුදාර සසර තරණ තුනේ. එළපිට කමේ අසිරිය ඔබත් අත්විඳින්න බෙතිස්දා ආයුර්වේද නිවස මාළවේ සර්වාංග රෝග සඳහා ප්‍රතිකාර පළපුරුදු වෛද්‍යවරුන්ගේ සේවය. දුරකථන අංක 0717 605 773 0113 35 603. අපිට පුරුදු අපේ සුවඳ ඕරා දේශීය නිෂ්පාදනයක්. ඔබගේ නිවසේ හෝ ව්‍යාපාරික ස්ථානයේ පියස මත සූර්ය විදුලි බලාගාරයක් සවිකර විදුලි බිලට තිත තියන්න. ශාන්ති ප්ලාස්ටික් පුද්ගලික සමාගම නොම්බර 379 ගාලුපාර ගල්කිස්ස. බුදුන් උපන් භාරත දේශයේ සදහැබර වන්දනාවකට ඔබත් අපහායෙක් වන්න. සතර ස්ථාන ඇතුළු සියලු පූජනීය ස්ථාන දැක බලා වැඳ පුදා ගැනීමේ හැකියාව. සීල භාවනා වැඩසටහන් ඇතුළු විශේෂ පින්කම් රැසක්. ලාංකීය ආහාර පාන සුවපහසු නවාතැන් පහසුකම් සමගින් පූර්ණ ආරක්ෂාව. 86 වතාවක් ලාංකීය සදහැවතුන් වැඳ වූ ප්‍රවීණ සංවිධායකවරයෙකුගේ මඟ පෙන්වීම. ටෙම්පල් සංචාරකයෝ කළු බෝවිල. ඔබේ වාහන සීනිය සැබෑ කරගන්න දෙහන ට්‍රේඩර්ස් නවනුවර පාර කොතලාවල කඩුවෙල. පනම්ස් බ්‍රෑන්ඩ් ක්‍රීම් වර්ග සඳහා ශ්‍රී ලංකාවේ එකම නියෝජිතින් ෆැෂන් කොස්මටික්ස් ප්‍රයිවට් ලිමිටඩ් නොම්බර 218 දෙවන හරස්වීදිය රතුපල්ලි අසල කොළඹ 11. ලස්සන වෙන්න තේ බොන්න ඇඟ හැඩ කරන ඉඟ පොඩි කරන වැඩනා ෂේප් අප් ටී දැන් ඩබල් ඇක්ටිව් සිත් බැඳි රේකා හස්ත රේකා සහ ජෝතිෂ පාඨමාලාව. මේ පාඨමාලාවට අඩංගු පැය 24ක කාලයක් ඔබට ඇසිය හැකි CD පටයක් සමග පොත ලැබෙනවා. මේ පොත බලනකොට කිසිම දිනක හස්ත රේකාව ගැන කිසිම දෙයක් නොදන්න කෙනෙකුට උනත් ඒ පොතෙන් ඔබට පුළුවන්කම තියෙනවා ඔබගේ ජීවිතයට අවශ්‍ය වන සියලුම කරුණු පිළිබඳව ඉගෙන ගන්න. රේකා ශාස්ත්‍රය පිළිබඳව මේ පොත විතරක් බලලා තනිවම අවබෝධ කරගැනීමේ හැකියාව ඔබට තිබෙනවා. ඔබ මේ මහඟු අවස්ථාවක් මේ පොතක් ලබාගෙන ඔබගේ ජීවිතයේ ශක්තිය වැඩි කර ගැනීමට උත්සාහ ගන්න. ඕනෑම වාත වේදනාවකට සිවේද ඉරහඳ බෙදකිතර නිෂ්පාදනය. ඔබේ වාහන සීනිය සැබෑ කරගන්න දෙහන ට්‍රේඩර්ස් නවනුවර පාර කොතලාවල කඩුවෙල. ඔබගේ නිවසේ හෝ ව්‍යාපාරික ස්ථානයේ පියස මත සූර්ය විදුලි බලාගාරයක් සවිකර විදුලි බිලට තිත තියන්න. ශාන්ති ප්ලාස්ටික් පුද්ගලික සමාගම නොම්බර 379 ගාලුපාර ගල්කිස්ස. පනම්ස් බ්‍රෑන්ඩ් ක්‍රීම් වර්ග සඳහා ශ්‍රී ලංකාවේ එකම නියෝජිතින් ෆැෂන් කොස්මටික්ස් ප්‍රයිවට් ලිමිටඩ් නොම්බර 218 දෙවන හරස්වීදිය රතුපල්ලි අසල කොළඹ 11. ඔබට අවශ්‍ය බෞද්ධ පොත්පත් අටපිරිකර බුද්ධ ප්‍රතිමා දේව ප්‍රතිමා ඇතුළු සියලුම පූජා භාණ්ඩ එකම වහලක් යටින් ලබා ගන්න. නුවණින් ආලෝකයේ දකින්නට ජයෝදා පුත් වැදුරට ඔබත් අදම පියන ගන්න. වෛද්‍ය නිවර්පනාන්දු රෝහලේ හැමෝටම ස්තුතියි. අපහසුයක් ඇති නොවෙන්න මගේ දරුවා මගේ දෝල්තටම ලැබුණා.
සිසේරියන් සැත්කමට ගිය විදම මට පහසුවෙන් දරා ගන්න පුළුවන් වුණා. දැන් මට මගේම ලෝකයක් තියෙනවා. ස්වාභාවික දරු ප්‍රසූතියකට සම්පූර්ණ අයකිරීම රුපියල් 20,000ක් පමණ. සිසේරියන් සැත්කමකට සම්පූර්ණ අයකිරීම රුපියල් 45,000ක් පමණ. වෛද්‍ය නෙවිල් ප්‍රනාන්දු රෝහල මාළඹේ අමතන්න 2,407,600. පිරාමෙන් අනතුරු නැවතත් අප ඔබ හා එක්වන්නේ සසර තරණ විද්වත් අධිකාරතුමින් සීත තම්සක් දහම් උදාන පොදා විකාශය තම්සක් ක්‍රීෂ්ණාත්‍රි සමග නිරන්තරයෙන්ම වර්ෂ ගණනාව පුරාවට විවිධ වූ තේමාවන් ඉලක්ක කරගෙන වැඩසටහන් සමීප කිරීමේදී අපිට බොහෝයගේ ප්‍රසාදය නිරන්තරයෙන් ලැබීම පොදුවේ ඒ කරුණත් මතක් කරන්නට ඕනේ. වගේම දවසේ අපි සසර තරණ තුලින් කතා බහ කරමින් සිටින්නේ ප්‍රවීණ ජ්‍යොතිෂ්‍යවේදී ධර්මාචාර්ය අජිත් ලොක්කේෂූරෙන් සමගින්. මගේ ජ්‍යොතිෂ ආයතනය විශේෂයෙන් ශ්‍රී ජයවර්ධනපුර තමයි පිහිටා තිබෙන්නේ. පැය 24 පුරාවටම විවෘතයි. අවශ්‍ය කරන සේවාවන් සියල්ලක්ම මේ ආයතනය තුළ ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඒ කරුණ මතක් කරමින් ඒ වගේම දුරකථන අංක මතක් කරනවා 011127 849 846 සහ 077 89 2639 ඒ වගේම තමයි 011104 360 127. ඉතුමගේ පසුගිය වැඩසටහන් ඔබ නැරඹීමේ හැකියාව පවතින ඉතුමගේ වෙබ් අඩවිය හරහා www.ajithlokuge.com කියන මේ වෙබ් අඩවිය හරහා ඔබට මේ සියලුම වැඩසටහන් නැරඹීමේ හැකියාවත් පවතිනවා. අජි ලෝකෙම ඇතුළු විශේෂයෙන් බොහෝ අය පිළිබඳව තිබෙන ගැටලුවක් තමයි මේ විශේෂයෙන් මේ අපල උපද්‍රව තිබෙන්නේ බෞද්ධයන්ට විතරද කියලා කරුණ. ඉතින් ඒ කරුණ ගැනත් අපි කතා බහ කරමු. ඔව්, පැහැදිලි ඉන්දික මහත්මයා, මේ අපල කියන්නේ අයුතුපල. අයුතුපල කියන්නේ පෙර සංසාරේ අනුන්ට දෙන ලද චිත්ත පීඩා තමා කරා එන වෙලාව. මේක තමයි යථාර්ථය. දැන් කර්මයට පිටිපස්සෙන් තමයි ජාති ආගම් කුල ભેද වර්ණ ભેද ආදී සියලුම ભેද බින්න බීම් තියෙන ඊට පිටින්. කර්මයේ අංක එකට එන්නේ. ඒ නිසා අපි කරපු ක්‍රියාවට අනිවාර්ය විපාකයක් තියෙනවා. ඔබ බලන අපි පැය 24ක් රිවර්ස් එකට අරන් අපි විවිධ දේවල් කරනවා. සමහර අය රහසින් කරනවා. ප්‍රදර්ශනාත්මකව කරනවා. ෆෝන් එකෙන් කරනවා. ක්‍රියා කරනවා. විවිධ දේවල් දෙනවා, ගන්නවා, අමනාප වීම ආදී දේවල් මිත්‍රශීලී සංගම් පවත්වනවා. නමුත් මේ සෑම දෙයකටම විපාකයක් තියෙනවා. ඒක පැහැදිලුව මේ ෆෝන් එක, චිප් එක, සිම් එක ප්‍රෝග්‍රෑම් වෙනවා වගේ අපේ විඥානයේ තැම්පත් වෙනවා. එතකොට මේ කේන්දරය කියලා කියන්නේ මේ විඥානයේ ප්‍රෝග්‍රෑම් වෙලා තියෙන තැම්පත් වෙලා තියෙන කර්ම විපාක පිළිබඳ පත්‍රය. මේකට තමයි ජන්ම පත්‍රය කියලා කියන්නේ. එතකොට ඒ පත්‍රය හැදුවොත් විතරක් ඒක බලන්න පුළුවන්. හැදුවේ නැත්තම් බලන්න බෑ. දැන් හුඟක් බෞද්ධ සිංහල අය තමයි වැඩිපුර මේක හදලා බලන්නේ කර්ම විපාක. සා මේක බැලුවම පේනවා. නොබල හිටියොත් පේන්නේ නැහැ. දෙවෙනි එක තමයි අපි දකිනවා, අපි විශේෂයෙන්ම අපි මුස්ලිම් ජනතාව අරන් බලමු. මේ ජනතාව බොහෝ විට තමන්ගේ ආගමට හුඟා කාලීප වෙලා ඉන්නවා. දවසට පස් පාරක් පල්ලියට යන්න බැරි වුණොත් ගෙදර ඉඳන් තමන්ගේ ආගම අදහනවා. සිකුරාදාට සියුරු බිස්නස් ව්‍යාපාර වහලා දාලා ආගම අනුකූල කටයුතු කරනවා. බලන්න මුස්ලිම් ජනතාව එක ගේ ඇතුලේ විශාල ගෙවල් වල පොඩි ගෙවල් වල පවුල් 10 12 8 9 10 12 හවුලේ ජීවත් වෙනවා. රණ්ඩු සරුවල්, මතභේද, ભેද බින්න වීම බොහොම අඩුයි. ඒ අය බලන්න දැක්ක තැන එක්කෙනුට එක්කෙනෙක් බදා ගන්නවා. පල්ලියේදී මේ අයන තැන්වලදී බලන්න බදා ගන්න දැක්ක තැන බොහොම මිත්‍රශීලී. ඒ නිසා අපි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ හුඟක් කර්ම විපාක මේ ආගමනුකූල කටයුතු කරොත් නැති කරන්න පුළුවන්. ඒ අය මේක නැති කරගන්නේ ආගමට පස්පාරා කාලීප වෙලා. ඒ නිසා පොයට විතරක් පන්සල් ගිහිල්ලා මේ නැති කරන්න බෑ. මේ අපලය කියලා කියන්නේ තමන්ගේ ශරීරේ වටා දුවන මේ ඕරා එක. මේ ඕරා එක වීක් වෙනවා නැත්නම් දුර්වල වෙනවා. දුර්වල වෙනකොට මේක නැවත සවිමත් වෙන්නේ ආගමනුකූල කටයුතු කිරීම තුලින්, ප්‍රතිකර්ම තුලින්. ඒ නිසා අපි විශේෂයෙන්ම බෞද්ධයට, සිංහල බෞද්ධයට කියන්නේ හැකිතරම් ආගමනුකූල වෙන්න, තමන්ගේ පන්සලට සමීප වෙන්න. බුදුන්ගේ සරණ, දෙවියන්ගේ පිහිට පතන්න. ඒ වගේම විවිධ දේවල් කරන්න, අපල උපද්දව දුරු කරන ක්‍රමවේදවට අනුගත වෙන්න. අපි 133ක් අරන් බැලුවොත් අපේ සංසාරයේ අකුසල කර්ම විපාක අනු. ඉතුරු 133 ඒ කර්ම විපාක අනු තිබෙන දේවල් අපි බෙදලා අරගෙන බැලුවොත් 100ක් අරන් බැලුවොත් 33ක් අපගේ උත්සාහය මත කඩා ගන්න පුළුවන්. ඉතුරු 33 අපි නැති කර ගන්න පුළුවන්. කොහොමද? ගලක් පැලඳීමෙන්, ඒ වගේම ආභරණයක් පැලඳීමෙන්, ඒ වගේ යන්ත්‍රයක්, දක්ෂිණාවෘත වාලම්පුරියක් භාවිතා කිරීමෙන්, ඒ වගේ දේවල් තවත් 133ක් නැති කර ගන්නට පුළුවන්කාරකම තිබෙනවා. ඒතර උත්සාහයෙන් 133ක් නැති උත්සාහ කරනවා. 133ක් ආගමනුකූල සහ තමන්ගේ ප්‍රතිකර්ම කිරීම තුලින් නැති කර ගන්නට පුළුවන්කාරකම තිබෙනවා. කුසල් බලෙන් 133ක් නැති කර ගන්න පුළුවන්. ඒතර 99
එක ගුණයක් අහඹු ලෙස තමන්ට ලැබෙන අවස්ථාවකින් නැති කරගන්න පුළුවන්. ඒ නිසා අපි මේ බව තේරුම් අරගෙන බුද්ධිමත්ව කටයුතු කරලා අපලෝපද්ව දුරු කරගන්නට නිසි මාර්ග ක්‍රම අනුගමනය කරගන්නට පුළුවන්කාරකම තිබෙනවා. ඉන්දික මහත්මයා විශේෂයෙන් මේකට හරියාකාර විදිහට තමන්ගේ ජන්ම පත්‍රය පරීක්ෂා කරගෙන ඒ නිසි වතාවත් ප්‍රතිකර්මාදී දේවල් සිදු කිරීම තුලින් තමන්ගේ අපල විපත් කල් වේලාවට දැනගන්නට පුළුවන්. මේක රෝඩ් සයින් එකක් නැත්තම් මේ මාර්ග සලකුණක් කියලා අපි කියන්නේ අන්න ඒ නිසා. ඒ නිසා එහෙම කටයුතු කරගත්තොත් අපිට මේ කර්ම විපාක හීලෑ කරගන්න දමනය කරගන්නට පුළුවන්කාරකම තිබෙනවා. අන්න ඒ නිසා මගේ ජ්‍යොතිෂ ආයතන තිබෙන ශ්‍රී ජාවත්පුර කෝට්ටේ නවරෝහල අසල පෑ 24 පුරා විවෘතයි දුරකථන අංකයකින් මේ දුරකථන අංකවලට කතා කිරීමෙන් පසු එපොයින්ට්මන්ට් එකක් නැත්නම් කාලය වෙන් කරගෙන බලන්නට පුළුවන්. ඒ ආවම විශේෂයෙන් ඔබට ජීවිතාන්තකය දෙන මේ වගේ ෆයිල් එකක් අපි හදනවා. ඒ ෆයිල් එක ඔබට ලබා දෙනවා. ජීවිතේ මැරෙනකම්ම තිබෙන මහදසා අතුරුදසාදී දේවල් සියල්ල මේකේ සඳහන් වෙනවා. කුජ දෝෂ, බහුම දෝෂ, අංගහරු දෝෂ, කාල සර්ප යෝග, ශනි මංගල දෝෂ, විවාහ විපත් ආදී සතර කේන්ද්‍ර පාළු දරිද්‍ර යෝග සියල්ල සඳහන් කරනවා. ඊට අමතරව කැසට් හඬපටිකට මේ වගේ පටිගත කරලා ඔබට ලබා දෙනවා. ඉතින් ඒ නිසා මේවා ඔබට මේ අවස්ථාවේ අපිට සම්බන්ධ වෙන්න ඔබට බැරි වෙයි. අපේ දුරකථන අංකයේ කාර්ය බහුල වෙනවා. සුපිරි කාර්ය මණ්ඩලයක් ඉන්නවා. ඒත් ඔබ ෆෝන් එකට දාගන්න ලියා ගන්න. නමුත් ඉදිරි දවස්වල හිමීට කතා කරලා ඔබගේ ජීවිතේ එකපාරක් හිමීට බලන්න. මා දවසකට කේන්දර 8යි බලන්නේ. කොච්චර රෙපෙමන්ට්ස් තිබ්බත් 8කට වැඩි කේන්දර මම බලන්නේ නැහැ. ඇයි ඒ? ප්‍රොඩක්ෂන් එක මොකද වෙන්නේ දුර්වල වෙනවා. මොකක් නිසාද? අපි ඉක්මනින් මේ දේවල් කරන්න ගියොත්. ඒ නිසා අපේ ඉක්මනින් කරන්න ගියොත් මේ නිෂ්පාදනයේ දුර්වලම එක හරියට කරන්න බැරි වෙනවා. ඒ නිසා දවසට 8 දෙනෙකුට තමයි ඒ අවස්ථාව තිබෙන්නේ. ඒක අපි නිවැරදි ලෙස හරියට බලලා දෙනවා. අන්න ඒ නිසා විශේෂයෙන්ම මුස්ලිම් වෙන අය වෙන ක්‍රිස්තියානි ආදී විවිධ අයටත් අපල තියෙනවා. බලන අයට ඒක පේනවා. හැබැයි ඒ අය ආගමනුකූල බව වැඩිපුර ආලිප් වෙලා ආගමට ඉන්න නිසා ඒ අයට මේ කර්ම හිලා කරගන්න තියෙන අවස්ථාව වැඩි වෙලා තියෙනවා. ඒ නිසා අපේ බෞද්ධ ජනතාවටත් මම කියන්නේ ආගමනුකූල වෙන්න දවසට පස් පාරක් නෙවෙයි හරියට එක පාරක් ආගමනුකූල වුණොත් මේ අපිට මේ කර්ම විපාක හිලා කරගන්නට පුළුවන්. අද මේ ඉල්බොන් පොහොද අපි කතා කරන මේ කරුණු සතර තරණතුන් ඔබේ ජීවිතයට වැදගත්තේ මේ සියලු කරුණු කාරණාවන් පිළිබඳව අවබෝධනවත් කරන්නේ ප්‍රවීණ ජ්‍යොතිර්වේදී ධර්මාචාර්ය අජිත් ලොග්ගේශූරීන්. ඒ වගේම මේ වැඩසටහන මාලාව ගැනීමේදී අපට නිරන්තරම ආශිර්වාදයේ සපයන, ඒ වගේම සදහයි දායකත්වයේ සපයන නමෝ නාරායණ මධ්‍යස්ථාන අධිපති, ඒ වගේම වාලම්පුරේ ශ්‍රී ධනලක්ෂ්මි වාලම්පුරේ සංකල්පයේ සමාජගත කරපු, ඒ වගේම විශේෂයෙන්ම සමාජයට මෙහෙවරක් සිදු කරන මහාචාර්ය කිරි දිසානායක ශූරීන් අප සිහිපත් කරන්න ඕනේ. ඉතින් එතුමන්ගේ නොමද සහයෝගය මේ දම්සක් දහම් මුදන පෝදා විකාශය ගිනේමේදී අපට ලැබී තිබෙන එතුමන්වත් බොහොමත්ම ආදරයෙන් සෙනෙහසින් ගෞරවයෙන් යුක්තව නැවත නැවත වාරයක් සිහිපත් කරන්න ඕන. එතුමන්ගේ ආශිර්වාදයේ මතයි මේ සියලු වැඩසටහන් අප නිරන්තරයෙන් රටවටා සිදු කරමින් ඔබ හමුවට එක් කරනු ලබන්නේ. ඒ අතරේදී අජිත් ලෝකමැතිතුමනි විශේෂයෙන්ම සීවලි මහරහතන් වහන්සේ කියන අපේ සම්බුද්ධ ශාසනයේ ලැබීම අතින් අග්‍රස්ථානයේ සිට නැත්නම් ප්‍රථම ස්ථානයේ සිටින රහතන් වහන්සේ. ඒ නිසාම අපි මේ එතුමන් කියන්නේ උන්වහන්සේ එදා බුදුරජාණන් වහන්සේ පවා විශේෂයෙන්ම යම්කිසි වනාන්තරයක් මැදින් නැත්නම් වෙන දුෂ්කර මාර්ගයක් ඔස්සේ වටනවා නම් බලනවා තමන්ගේ ගමනට සීවලි මහරහතන් වහන්සේ එක්ව සිටිනවද කියලා. ඉතින් මේ පිළිබඳව ලැබීම අතින් අග්‍රස්ථානයේ ඉන්නවයි කියන එක පිළිබඳව බෞද්ධයන් තුළ විශාල විශ්වාසයක් තිබෙන නිසාම අපි අපේ නිවසේ උළුවස් ප්‍රධාන උළුවස්ස උඩ සීවලි මහරහතන් වහන්සේගේ පින්තූරයක් ප්‍රදර්ශනය කරනවා. ඒකින් යම්කිසි ප්‍රතිඵලයක් තිබෙනවද අපි ඒ ගැන කතා කරමු. ඔව් ඉන්දික මහත්මයා, පැහැදිලිවම ප්‍රතිඵලයක් තියෙනවා. ඊට කලින් අපි සීවලි මහරහතන් වහන්සේගේ උපත ගැන පොඩ්ඩක් විමර්ශනය කරනකොට ඒ සීවලි මහරහතන් වහන්සේ එක්තරා ආත්මභාවික රජ කෙනෙක් වෙලා ඉපදිලා හිටියා. තවත් අල්ලපු රාජ්‍යයක් සමග සටන් කළා ඒ රජතුමාව සිරගත කළා. නමුත් සෑම වසරකම මේ රජතුමා තමන්ගේ මෑණියන්ගෙන් අහනවා අර සිර කරගෙන ඉන්න රජතුමාව නිදාස් කර යවන්නද කියලා. මේ අම්මා දරුවාට තියෙන ආදරේ නිසා පුතේ කවදා හරි දවසක මේ රජතුමා නැවතත් සේනාව රැස් කළ නුඹට විරුද්ධව සටන් කළ නුඹේ රාජ්‍ය පැහැරගනී කියලා අම්මා මෙයාව නිදහස් කරන්න විරුද්ධ වෙනවා. විරුද්ධ වෙච්ච නිසා වසර ගණනාවක් සිර කරගෙන ඉන්න සිදු වුණා මේ රජතුමාව. හුඟක් මහලු වුණාට පස්සේ නිදහස් කර ඇරියා. අම්මා කිව්වා දැන් පුතේ මේ මිනිස්යාව නිදහස් කර අරින්ට කියලා. මෙන්න මේ නිසා සීවලි මහරහතන් වහන්සේගේ උපත වේලාවේදී තමන්ගේ දරුගැබ කලලය වැඩෙන්නේ නැතුව සීවලි මහරහතන් වහන්සේගේ ශරීරය මේ ආත්මය තමන්ගේ අම්මට අම්මගේ මව් කුස මේ සීවලි මහරහතන් වහන්සේට සිරගයක් බවට පත් වුණා.
සත්වරුදු සත්මා සද්දිනක් තමගේ මෞකුසේ සිරවෙලා සීවලි මහරහතන් වහන්සේ හිටියේ බව බෞද්ධ දේශනාවල සඳහන් වෙනවා. ඒ කර්මය අනිත් පැත්තෙන් අරන් බැලුවොත් එම සීවලි මහරහතන් වහන්සේගේ පින්තූරයක් අපි දොරේ ගහලා ඉන්නවා. ඒ දොරේ ගහලා ඉන්න සීවලි මහරහතන් වහන්සේගේ උළුවස්සේ ගහලා ඉන්නේ මොකක් නිසාද? ප්‍රධාන දොර ඉදිරිපිට පෙර ආත්ම භාවයකදී මේ සීවලි මහරහතන් වහන්සේගේ කුසල් බලය ගැන එකෙන් කියවෙනවා. මොකද්ද මේ සීවලි මහරහතන් වහන්සේ කුමක්ද කරලා තිබෙන්නේ? කැලේ වනාන්තරේ යනකොට සුනකේ තමාදීහා බලන් ඉඳලා බඩගින්න ගැන ප්‍රදර්ශනය කරපු නිසා සීවලි මහරහතන් වහන්සේ උගුරට ඇඟිල්ලක් දාලා වමනය කරෝලා මේ බල්ලට කන්න දුන්නා. කන්න දීලා ඒකගේ කුස පිරෙව්වා. අන්න ඒ නිසා මේ වටිනා කුසල ධර්මයක් සිදු කරගත්තා. මේ නිසා සීවලි මහරහතන් වහන්සේ ඉන්න තැන ධනධාන්‍ය වස්තුව දේපොළ ආහාර සුඛිත මුතිත බව ලැබෙනවා කියලා අපේ ජනප්‍රවාදයේ සඳහන් වෙනවා. බුදුරජාන් වහන්සේ පවා දරිද්‍ර වේලිච්ච ප්‍රදේශවලට වඩිනකොට සීවලි මහරහතන් වහන්සේ තමයි කැඳවාගෙන පැමිණුණේ. වැඩි හේතුව තමයි ඒ යනකොටම වැහැලා සස්ත්‍රීකත් ඇතිවිලා පැලෑටි ඇතිවිලා ගෙඩි හටගත්තා. මේක තමයි ඇත්ත කතාව. ඒ නමුත් ඒ සීවලි මහරහතන් වහන්සේ කරපු ඒ සොනකයාට කරපු ආහාර දන්දීම කොතරම් ප්‍රබලද කියනවනම් උන්වහන්සේ වඩින වඩින තැන ආහාර වලින් ස්වං පෝෂණය වුණා. නමුත් ඒ රූපේ අපි උළුවස්සේ ගහගෙන අපේ අය වත්තට සුනකෙක් ආවොත් බල්ලෙක් ආවොත් ඒ බල්ලට ගහලා එලවනවා නම් අර රූපය දිහා අපි බලන් හිටියට ඒ ගෙදරට කිසිම ධනයක් ලැබෙන්නේ නැහැ කියන එකත් අපි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ. අන්න ඒ නිසා විශේෂයෙන්ම සීවලි මහරහතන් වහන්සේ ප්‍රදර්ශනය කළතු ඒ කුසල් බලය අපි කවදාවත් අමතක කරන්න නරකයි. නමුත් ඒ රූපය දොරේ උළුවස්සේ ගහලා අපි පුළුවන් විදියට වත්තට එන කුරුල්ලන්ට ආහාර ටිකක් දාන්න, කුරුළු ලෑල්ලක් හදාගන්න, සුනෙකුට පූසෙකුට බල්ලෙකුට ආහාර ටිකක් තියන්න. අද විශේෂයෙන්ම සඳහන් කරන්නට ඕනේ හුඟාක් අය අද බල්ලු පූසෝ පුදුමාකාර විදියට පූජනීය ස්ථානවලට ගිහිල්ලා තෑගි දෙනවා, දාලා එනවා. ඒකෙන් පාපකර්ම ගණනාවක් සිද්ධ වෙනවා. එකක් ඔබ ඕනම ලංකාවේ සුප්‍රසිද්ධ පූජනීය ස්ථානෙට ගිහිල්ලා බලන්න, අඩුවක් නැතුව ඉන්නවා මිනිස්සුයෝ හා සමාන සත්තු. නමුත් ඒ අයට ආහාර නැහැ. මේකෙන් පාපකර්ම ගණනාවක් සිද්ධ වෙනවා. එකක් අර වඳින පුදුන බැතිමතුන්ට තරහක් සතාගිරිය ඇති වෙනවා, හරියට වැඳ ගන්නවත් විදියක් නැහැ නේ අපිට කියලා. දෙක, ඒ සතාට ඒ ස්ථානේ ආහාර නැතුව තැන් තැන් වල ඉන්නවා. තුන්වෙනි එක ඒ සත්තු රණ්ඩු කරගන්නවා, ඒක වඳින පුදුන අයට විශාල බාධාවක් වෙනවා. ඊළඟ එක තමයි විශේෂයෙන්ම ඒ සත්තු ගෙවල් වලින් අරන් ගිහලා එහෙම අතරමං කරාට පස්සේ ඒ සත්තු අතරමං වෙලා තම මව් දෙමාපියන්ගේ වෙන්වීම නිසා බලවත් පීඩාවෙන් ඉන්නවා. අන්න ඒ නිසා විශේෂයෙන්ම අපි අන්‍යාගමික මධ්‍යස්ථාන අරන් බැලුවොත්, මුස්ලිම් ජනතාවගේ මධ්‍යස්ථාන බැලුවත්, ක්‍රිස්තියානි ජනතාවගේ ආගමික මධ්‍යස්ථාන බැලුවත් අපිට බල්ලු පූසු දකින්න නැහැ ඒ ස්ථානවල. ඒ නිසා අපි විශේෂයෙන්ම බෞද්ධ ජනතාවට කියන්නේ විශේෂයෙන්ම තමන්ගේ නිවසේ ඉන්න සතා සිව්පා මේ විදියට ගිහිල්ලා තමන්ගේ පූජනීය ස්ථානවල අතරමං කළ දැම්මුත් අනිවාර්යෙන්ම එයාට එය තමන්ගේ අපලය වර්ධනය වෙන්න ප්‍රබල හේතුවක් බවට පත් වෙනවා. අන්න ඒ නිසා විශේෂයෙන්ම එවැනි දේවල් වලින් අපි විශේෂයෙන් මිදිලා කටයුතු කරන්නට ඕනේ. පූජනීය ස්ථානවල ඉන්න සතෙක් තමන් වැඳලා බුදලා ඉවර වෙලා ගෙදර යනකොට ඒ සතෙක් අරන් ගිහිල්ලා හැකිනම් හදා වඩා ගන්න විශේෂ අපලය මර්ධනය කරන්න, රාහු අපලය, සෙනසුරු අපලය මර්ධනය කරන්න ඒක විශාල උදව්වක් වෙනවා. විතරක් නෙමේ පූජනීය ස්ථානවල අපි අතුගාලා පිරිසිදු කළා ලස්සනක ආලෝකමත් කරන්න ඕනේ. එහෙව් කරන එකේ අපේ අය මොකද කියන්නේ, සතෙක් ලව්වා ඒ ස්ථානේ කැත කරුණෝ, ඒ ගිහින් දාන සතා ඒ ස්ථානේ කැත කරනෝ. ඒ නිසා ඒ ස්ථානේ ආලෝකේ නැති වෙලා යනවා, සුවඳවත් තියෙන තැන සුවඳ නැති කරනෝ. මේක ඊටාම නරක පුරුද්දක් කියන එකත් අපි මේ වෙලාවේ විශේෂයෙන් මතක් කරගන්න ඕනේ. අද මේ උතුම් මුන් පොහොය දවසේදී අපේ ප්‍රවීණ ජ්‍යොතිෂ්‍යවේදී ධර්මාචාර්ය ලොකේෂ් උරියන් සමගින් තමයි කතා බහ කරමින් සිටින්නේ. එතුමාගේ ජ්‍යොතිෂ ආයතනයේ තිබෙන විශේෂයෙන්ම ශ්‍රී ජයවර්ධනපුර නවරෝහල ආසන්නයේ ඔබට පුළුවන් මේ ඉදිරි දේශන දුරකථන අංක සටහන් කරගෙන කතා කරලා දිනයන් සහ වේලාවන් වෙන් කරවාගෙන ඔබට පුළුවන් ඔබට අවශ්‍ය කරන ජ්‍යොතිෂ සේවාවන් ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඒ වගේ විශේෂයෙන්ම මතක් කරන නිතුමන්ගේ ආයතනය තුළින් මේ ඊට අමතරව ඔබට අපලෝ පදරුව සඳහා අවශ්‍ය කරන මැණිකල් ආභරණ, ඒ වගේම අත්පරදනාවන් ඇතුළු විවිධ දේවල් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයතුමන් මේ සියලුම ආභරණ ඔබට ලබා දෙන්නේ ඔබගේ ජම්පත්‍රය පරීක්ෂා කළ ඔබට ගැලවෙනවා, ඔබට මේ සඳහනට ඔබේ ජීවිතයට ගැලපෙනවා නම් විතරයි. ඉතින් ඒක නොනවත් මතක් කරන්නට ඕනේ.
ඇයි ලෝකෙ මැතුනේ විශේෂයෙන්ම මේ තමයි ආභරණ ගැන කතා කරන නිසා ඒකනත් අපි කතා කරබහ කරමු. කෙනෙකුට ඇතිවන යම්කිසි ග්‍රහ බලපෑම් තිබෙනවා නම් ඔහුගේ ජීවිතයට ඔවුන්ට ගැළපෙන පරිදි ආභරණ නැත්නම් මැණික්ගල් වර්ග තිබෙනවා. මේ තුළින් යම්කිසි ඔහුගේ ජීවිතය තුළ වෙනසක් කරන්න පුළුවන් කමක් තිබෙනවද මේ ආභරණ වලට මේ මැණික්වලට? පැහැදිලිව ඉන්දික මහත්මයා, මම ඔබට කිව්ව ඉස්සෙල්ලා ඔබට විග්‍රහ කරනකොට 133ක් අපිට ප්‍රතිකම්බ වලින් මර්ධනය කරගන්නට පුළුවන් කියන එක පැහැදිලිව සඳහන් කළා. මම ඔබට පොඩි දෙයක් කියන්නම්. මේ මෑතකදී දිවුරුම් දුන්න ශ්‍රී ලංකාවේ ප්‍රධාන මහා අමාත්‍යවරයෙක්, මහා ඇමති කෙනෙක්. ඒ දිවුරුම් දෙන අවස්ථාව මම ඉන්ටර්නෙට් එකේ දැක්කා. ඒ අවස්ථාවේ ඒ දිවුරුම් දෙන්න කලින් දක්ෂිණාවෘත වාලම්පුරි දෙකක් දෑතින් ස්පර්ශ කළා. ඊට පස්සේ තමයි ඒ දිවුරුම් දී මේ කටයුත්ත කළේ. මේ වගේ දේවල් අපේ අතීතයේ ඉඳන්ම කරගෙන ආපු දේවල්. මේ වගේ දේවල් තිබුණ දේව සංකල්ප. විශේෂයෙන්ම අපි දන්නවා ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරෝ සැරේටි දක්ෂිණාවෘත වාලම්පුරියක් දාගෙන හිටියා. දුටුගැම් රජුරෝ යුද්ධයට අරන් ගියා. ඕනෑම දේව රූපයක බලන්න කුමන හෝ දේව ආභරණයක් වශයෙන් දක්ෂිණාවෘත වාලම්පුරියක් තිබෙනවා. මේ දේවල් වලින් ප්‍රබල ලෙස ප්‍රතිකර්මයක් වශයෙන් Tamanට බලවත් වෙනවා. අපි හිතමු ඉන්දික මහත්තයා ඔබට තියෙනවා බ්‍රහස්පති මහදසාව කියලා. ඔබ මේෂ ලග්න කියලා හිතන්න. ඔබගේ යෝග වූ කාරකයා සර්ව සුබඵල උදාකර දෙන ජයග්‍රහණගෙන් දෙන ගහයා ගුරු. ගුරු කියන්නේ බ්‍රහස්පති. හැබැයි ඔබ පෙර සංසාර පින්කම් කළා. ඒ පින්කම් වලට පස්සේ ගණන් හදපු කෙනෙක් නම් අටපිරිකරට 2000යි දානෙට 3000යි කියලා ඔබ කම්පා වෙච්ච කෙනෙක් නම් මේ භවයේ ඔබට ගුරු ලැබනවා. ගුරු බ්‍රහස්පති ලැබුවට නීචයි. නීච උනාට උනාම ටැප් එක ඇරලා තිනවා වතුර බින්දු බින්දු එනවා වගේ මේක එන්නේ නැහැ හරියට. ඔබ කියනවා ඉස්සර නම් මට කිව්වා බ්‍රහස්පති ලැබුවම මම හොඳට දියුණු වෙනවා කියලා. අයියෝ කිව්වට වැඩක් නැහැ මට වැලේ වැල් නැහැ කියලා. නමුත් එහෙම වෙන්න හේතුව මොකද්ද වෙලා තින්නේ? නමට බ්‍රහස්පති ඵලය අඩුයි. ඇයි ගුරු නීචයි? ඔබ ගණන් හැදුවා. ඒ වගේ තමයි සමහර අය පින්කම් කරනවා තමන් එක එකනට එක එක දේවල් බාර දෙනවා. නමුත් තමන්ගේ ගෙදරින් මුකුත් නැහැ. තමන්ගේ නිවස ඉතරයි. ඒතර මොකද මේ කුසල් බලය අඩු වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම මේ ශක්ති කදම්බේ අඩු වෙනවා. ඒතකොට ගුරු නැත්නම් මේ බ්‍රහස්පතිටයිත ගල තමයි පුෂ්ප රාගේ. ඒ හැබැයි දාන්න ඕන ආවට ගෙට දාලා බෑ. ගුරු කවචෙන් ජීවම් කළ බල දෙන්න ඕනේ. ඉන්දික මාත්‍ය විශේෂයෙන් ඔබට කියන්න ඕනේ දැන් ජ්‍යොතිෂ වේදීන් විශේෂයෙන්ම අනුමත කරනවා එක එක මණික් ගල් පල දෙන්න කියලා. අපි කොහෙටද යන්නේ? ව්‍යාපාරිකෙක් ගාවට තමයි යන්නේ. මේ ව්‍යාපාරිකයා දන්නවද මේ ගලේ තුඩ කපන්න ඕනේද? තුඩ උලට තියන්න ඕනේද? අංශක ගන්න කොපමණද? කැරට් ගන්න කොච්චරද? මේකේ ප්‍රමිතිය මොකද්ද? මේ ආභරණ දාන්නේ මොන ලෝහෙන්ද? ඒ වගේ මේක ජීවම් කරන්න ඕනේ මොන කවචෙන්ද? මේව ගැන දැනුම නැහැ. ඒක එයාගේ වැරද්ද නෙමෙයි. එයා ඒ ගැන දන්නේ නැතිකම. නමුත් ජ්‍යොතිෂ වේදියෙක්ගෙන් මේක හරියාකාර කරගත්තොත් ඒ ජ්‍යොතිෂ වේදියා දන්නවා මේක කුමන ආකාරයෙන්ද හදන්න ඕනේ කියලා. ඒ නිසා බ්‍රහස්පති දාන ගල ගුරු කවචෙන් ජීවම් කරන්න ඕනේ. ඒ වගේම සෙනසුරුට අපි පළදන්ට කියන්නේ කාක නිල. කාක නිල නිකන් දාලා පළක් නැහැ. දැන් හුඟ දෙනේ කාක නිලක් දාන්න කිව්වම ජුවලරි ෂොප් එකකට ගිහිල්ලා කාක නිලක් අරගෙන පළඳ ගන්නවා. නමුත් මේක හරියාකාර කරන්න ඕන පිළිවෙලක් තිබෙනවා. මේ හිරු එළියට නිරාවරණය වෙන්න සමට ස්පර්ශ වෙන හදලා එය ජීවම් කරන්න ඕනේ ශනි කවචයෙන්, සෙනසුරු කවචයෙන්. එලෙස ජීවම් කරලා තමයි සුබ මූර්තිකේ මේ පළඳින්නට ඕනේ. ඒ පළඳින්න කලින් ඉන්දික මහත්මයා මේක පිරිසුදු එලකිරි දුරක පැයක් දාලා තමන්ගේ පක්ෂියා රජ වෙලා ඉන්න සුබ මූර්තියෙන් මේ ආභරණය පළඳින්නට ඕනේ. දක්ෂිණාවෘත වාලම්පුරියක් වුණත් ඒ වගේ බලගන්නලා හරියට ආවතේව කරලා වතාවත් කරොත් ඒකේ ගුණාත්මක බව ලබන්නට පුළුවන්. ඒක තමයි සත්‍ය කතාව. මෙහෙවින්ම කාල වේලා ගත වේ තිබෙන සසරතරණ විද්වත් කතිකාව නිවාරණපත් කරනත් කාල වේලා ලැබලා තිනේ. නමුත් අවසාන වශයෙන් තුනේ ඔබතුමාගෙන් දැනගන්න කැපේ විශේෂයෙන්ම සෙනසුරු ඉරාෂ්ඨ කපල සහ සෙනසුරු මහදර්ශාව කිනේ මෙවන් වූ අවස්ථාවන්ට මුහුණ පාපුවයි කොහොමද කොයි ආකාරයෙන්ද ඔහුගේ ජීවත් වෙන්නේ කොහොමද ඔහුගේ අපළු පදරුව මගහරවා ගන්න මේ පිටවත් කතා කරන්න ඕන. ඉතින් ඒ අතරේ මතක් කරන්නම් දුරකථන අංක 011 2 799 846 2 1 1 849 849 846 දුරකථන අංකයත් ඒ වගේම 077 889 2637 2 77 889 2639 දුරකථන අංකයත් ඒ වගේම 011 4 361 127 දුරකථන අංකත් විවෘතයි. ඒ වගේම
දුරක සියලුම තොරතුරු මේ ජ්‍යොතිෂ ආයතනයේ පිටිපතව සියලුම තොරතුරු ඔබ ලබා ගන්න පුළුවන් www.ajithrukuge.com කියන වෙබ් අඩවිය හරහා. මෙතුමන අපි පැහැදිලි කරමු කෙනෙක්ගේ ජීවිතයට සෙනසුරු මහදසාව හෝ නැත්නම් සෙනසුරු ඒ රාෂ්ට්‍ර කපල ඇති වුණොත් ඉතින් කොහොමද ඒ තුලින් අත්මිදී ඔහුගේ ජීවිතය සාර්ථකමත් කරගන්න කියන කරුණත් අපි කෙටියෙන් පැහැදිලි කරමු. පැහැදිලිම ඉන්දික මහත්මයා සෙනසුරු කියලා කියන්නේ හරියට දාමරිකෙක්. සංසාරේ අපි කරපු අකුසල කර්මයක් තමා කරා එන වෙලාව තමයි ඒ රාෂ්ට්‍ර කාලය කියලා කියන්නේ. ඒ පැහැදිලිව ලොකුම ප්‍රතිකර්මය තමයි සෙනසුරු ඒ රාෂ්ට්‍රයකට දැහැමි ජීවිතයක් ගත කිරීම. අමතක කරන්න නරකයි සෙනසුරුගෙන් නැගපු මිනිස්සු හරියට ඉන්නවා. නමුත් අමතක කරන්න නරකයි චණ්ඩියෙක්ගෙන් උදව් ගත්තොත් අමනාප වෙච්ච දවසට දීපු නොදීපු ඔක්කොම ඉල්ලනවා. මේකත් මගේ අරකත් මගේ ඕකත් මගේ මේකත් මගේ කියලා සිළු දෙක එකතු කරගන්නවා. සෙනසුරු ඒ රාෂ්ට්‍රකයක් අසුභ මහදසාවක් ගෙවලා ශල්‍යකාමයක් නොදීපු කෙනෙක් දකින්න හරි අමාරුයි. ඕක තමයි ඇත්ත කතාව. සෙනසුරු කියන්නේ ගේ දොර, බඩු මුට්ටු, දරුවෝ, ප්‍රිය අඹදරු, වාහන, ව්‍යාපාර මේ සියල්ල බොරු කියලා. ඒ කියන්නේ ඇයි? පෙර සංසාරේ දිව්‍ය විමාන හැදුවා ඒව දාලාම ඔබ. පෙර සංසාරේ പ്രേත විමාන හැදුවා ඒව දාලාම. පෙර සංසාරේ ඔබ ගෙවල් හැදුවා, බඩු මුට්ටු ගත්තා, දරුවෝ ගත්තා, අඹදරුවෝ නිර්මාණය කළා, සෑම දෙයක්ම ඔබ දාලාම. දැනුත් ඔබ ඒ දෙම කරනවා. මේක මහා බොරුවක් කියලා කියන්නේ සෙනසුරුට ඕනේ. නමුත් මේක බොරුවක් වුණත් බොරුයි කියලා අපි පිළි අරගෙන අපි දන්නවා. නමුත් ඒ එහෙම කියලා අපිට මේ සියල්ල අතහැරලා යන්න පුළුවන්කමක් තියෙනවා දින්දික මහත්මිය. ඒ නිසා අපි සෙනසුරුට කොඩිය දාගෙන සෙනසුරුට වතාවත් කරලා සෙනසුරුව හීලෑ කරගෙන අපේ කටයුතු අපි කරගෙන යන්නට ඕනේ. ඒක තමයි අපි දැහැමිව කරන්නට ඕනේ. ඒක නිසා පැහැදිලිව මා ඔබට කියන්නේ මම වුණත් කේන්දරයක් කමර්ෂල් මට්ටමින්, වාණිජ මට්ටමින් මුදල් හම්බ කිරීමේ චේතනාවෙන් බලනවා නම් මට වුණත් සෙනසුරු පහර දෙනවා. ඒක තමයි යථාර්ථය. ඔබ වුණත් මේ රටේ ජනතාව වුණත් Taman කටයුතු කරද්දී දැහැමින් හරියාකාරව සාධානව කටයුතු කරලා පුද්ගලයාට යහපත උදා කරමින් කටයුතු කරොත් පැහැදිලිව ඒ රාෂ්ට්‍රකයක් මර්ධනය කරන්න පුළුවන්. ඊටු ටික තමයි ශනි කවචයෙන් ජීවම් කළද කාගනිල පැලඳ ගැනීම, ශනි මුරුත්තුන්ගේ යන්ත්‍රේ පැලඳ ගැනීම ආදී දේවල් වලින් අපිට පුළුවන් පැහැදිලිව ප්‍රතිඵල ලබා ගන්න. ඒ වගේම විශේෂයෙන් අපි දකිනවා විශේෂයෙන්ම ඒ රාෂ්ට්‍ර කාලය ගෙවන කෙනෙක් කිසිම දවසක සත්වින්ට හානි කරන්න හොඳ නැහැ. සෙනසුරු ඒ රාෂ්ට්‍රකය මාසහා ගෙවුවොත් දකුණු කකුලට කුමක් හෝ අනතුරක් කරනවා. ඒ නිසා සත්වයෙකුට, බල්ලෙකුට, පූසෙකුට අද සමහර අය පහර දෙන්න බලනවා. කවදාවත් එහෙම කරන්න හොඳ නැහැ. ඒවා උරග සත්තු උගාකයි මරණයට පත් වෙලා පුච්චනවා. මේක බොහොමත්ම නරකයි. එහෙම පුච්චලා විනාශ කරලා උරග සත්තු ඉවර කරා නම් මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ලෝකේ උරග සත්තු ඉවර වෙන්න ඕනේ. ඉවර වුණාද? නෑ. ඒ නිසා මේවෙන් අපේ අපලේ ඩබල් වෙනවා. දෙගුණයක් තෙගුණයක් බවට පත් වෙනවා. රාහු අපලයක් ගෙවන කෙනෙක් උරග සතෙක් මැරුවොත් නාගෙක් වෙන සතෙක් මරණයට පත් කරොත් එයාගේ අපලේ ඩබල් වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම අපි ඒ වගේ දේවල් කරන්න නැතුව වැළකීලා ඉන්නට ඕනේ. Taman නිදහස් වෙන්නට ඕනේ. කරන කලට පව මීරිය මීසේ විඳින කලට දුක් දැඩි වේ ගිනිසේ අඳිනේ පව දුරලන උපදේශේ නුදුනු මැනවි තුන් දොරව කාසේ. එහෙම නැති අදවසේදී සසර තරණ විද්වත් කතික අවතරින් ප්‍රවීණ ජ්‍යොතිෂවේදී ධර්මාචාර්ය අජිත් ලොග්ගේශූරින් සමගින් අපි බොහෝ දේ කතා බහ කරා. ඉතින් මේ කරුණ ඔබට මේ ජීවිතේ බෙහෙවි නදගත්තේ ඔබට මතක් කරන්න විශේෂයෙන්ම එතුමන්ගේ දුරකථනාංක 011129846 077889 2039 ඒ වගේ 011143127 ගැන දුරකථනාංක ඔස්සේ ඔබතුමාට එතුමා ඔබ සියලු දෙනාටම එතුමන්ව සම්බන්ධ කරගන්න පුළුවන් බොහෝම අවංක ඒ වගේ කාරුණික කාර්ය මණ්ඩලයක් ඔබ අවශ්‍ය කරන සියලුම තොරතුරු ලබා දී මේ මොහොතේ තමා රකිට ඔබ රට එක විටම ආයතනට සම්බන්ධ වෙ මේ හැකියාවක් ලැබේ දුරකථන අංක ඔස්සේ මොකද බොහෝ අය කතා බහ කරන නිසා ඒ කරුණ මතක් කරන්න ඕනේ. වගේම පැරණි වැඩසටහන අරඹන්න පුළුවන් www.ajithrukuge.com කියන වෙබ් අඩවිය හරහා. ඉතින් අද දවසේ මේ කතා බහට එක් වුණු ප්‍රවීණ ජ්‍යොතිෂවේදී ධර්මාචාර්ය අජිත් ලොග්ගේශූරීන්ට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ සාදරදා හඳුනක පිහිට ජයශ්‍රී මහබෝ සම්බුද්ධ රැකවරණය සහ සිරු දෙවියන්ගේ දේව ආරක්ෂාව තුමින් ඔබතුමාටත් යහපතක් වේවා. ඔබේ ජීවිතය යහපතින් යහපතටම පත් වේවා. දවසේදී සතර තනතුරින් අපි ඉතින් බොහොමත්ම හදවතින් ඔබතුමාටත් ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි එළබෙන පුන් පොහොව දවසේදීත් හමුවෙමු සසර තරණ තුලින්. ඔබ සැමට උතුම් වූ සම්මා සම්බුදු සරණයි. ගණනාවක ගම
ගවේෂණයක ප්‍රතිඵලයක් ලෙසින් විශ්වකීර්ති දේශබන්දු සම්මානී මහාචාර්ය කීර්ති දිසානායකයන්ගේ නමෝ නාරායන දේව සංකල්පය ඔස්සේ ලොව බලගත් රන් මිනි මුතු වලට වඩා අකනා ස්වභාවික පූජනීය සංකරාජ වස්තුවක් මිලදීගෙන ධනය බලය වාසනාව හා සෞභාග්‍ය උදා කර ගනිමින් ජීවිතය විඳින්නට අමතන්න විශ්වකීර්ති දේශබන්දු සම්මානී මහාචාර්ය කීර්ති දිසානායක 0773 255 818. අපට පුරුදු අපේ සුවඳ ඕරා දේශීය නිෂ්පාදනයක්. ඔබගේ නිවසේ හෝ ව්‍යාපාරික ස්ථානයේ පියසමත සූර් විදුලි බලාගාරයක් සවිකර විදුලි බිලට තිත තියන්න. ශාන්ති ප්ලාස්ටික් පුද්ගලික සමාගම නොම්බර 379 ගාලුපාර ගල්කිස්ස ශාඛා සහිතයි. දුරකථන අංක 0759 5675 0759 5680. විදුලි බිලට තිත තියන්න. ලස්සන වෙන්න තේ බොන්න. ඇඟ හැඩ කරන ඉඟ පොඩි කරන ෆැට්නා ෂේප් අප් ටී දැන් ඩබල් ඇක්ටිව්. ෆැට්නා සදහම් පැණය. සුදවුන් මහරජුට සිටි සහෝදරයන් සංඛ්‍යාව කොපමණද? වෙත්තපල් ප්‍රත මෙලිපිනියට යොමු කරන්න. ෆුඩ් ඇන්ඩ් නර්චර් පුද්ගලික සමාගම නොම්බර 106 6A දමහේන පාර අරලිය උයන දෙපාළම පන්නිපිටිය. නැතහොත් 30 දින දුරකථන අංකයට SMS කරන්න. සියලුම වාත වේදනා වලට සිවේද. ඉරහඳ වගේ ෂුවර්. ලෙමන් ග්‍රාස් සුවඳ හින්දා මනසට දැනෙන්නේ පුදුම සහනයක්. ඉරහඳ බෙදකතර නිෂ්පාදනය. මයි පුතේ අපිට පුරුදු අපේ සුවඳ. ඕරා දේශීය නිෂ්පාදනයක්. ඔබේ වාහන සීනිය සැබෑ කරගන්න අත ඇති මුදලට හිතට හරියන වාහනයක් ඔබත් රැගෙන යන්න පියනගන්න අප වෙත දෙහන ට්‍රේඩර්ස් නවනුවර පාර කොතලාවල කඩුවෙල. ලීසින් පහසුකම් සහිත සියලු සේවාවන් දෙහන ට්‍රේඩර්ස් නවනුවර පාර කොතලාවල කඩුවෙල. ලස්සන වෙන්න තේ බොන්න. ඇඟ හැඩ කරන ඉඟ පොඩි කරන වැඩනා ෂේප් අප් ටී දැන් ඩබල් ඇක්ටිව්. සිවේද සියලු වේදනා දවාලයි. ඉරහඳ බෙදකතර නිෂ්පාදනය. පනම්ස් බ්‍රෑන්ඩ් ක්‍රීම් වර්ග සඳහා ශ්‍රී ලංකාවේ එකම නියෝජිතයින් ෆැෂන් කොස්මටික්ස්. ෆැෂන් කොස්මටික්ස් ප්‍රයිවට් ලිමිටඩ් නොම්බර 218 දෙවන හරස්වීදිය රතුපල්ලි අසල කොළඹ 11. දුර ඇමතුම් 0112 43 36 88 හෝ 0112 42 39 40. ඔබගේ නිවසේ හෝ ව්‍යාපාරික ස්ථානයේ පියසමත සූර් විදුලි බලාගාරයක් සවිකර විදුලි බිලට තිත තියන්න. ශාන්ති ප්ලාස්ටික් පුද්ගලික සමාගම නොම්බර 379 ගාලුපාර ගල්කිස්ස. උසස් පෙළ බෞද්ධ ශිෂ්ටාචාරය අලුතින් මෙරඹුණු 2016 පුනරීක්ෂණ පන්ති සැසිප්නුගේගොඩ පළමු කණ්ඩායම සෑම සිකුරාදාවකම උදෑසන 8:00 සිට දහවල් 1 දක්වා, දෙවන කණ්ඩායම සෑම ඉරිදාවකම උදෑසන 7:30 සිට දහවල් 12:30 දක්වා. සිප්සර ගම්පහ සෑම බ්‍රහස්පතින්දාම උදෑසන 8:00 සිට දහවල් 1 දක්වා ජීවන චාරිකාවේ සදාචාරයේ නවාතැන පැනසර VC සෙනසුන. ලස්සන වෙන්න තේ බොන්න. ඇඟ හැඩ කරන ඉඟ පොඩි කරන වැඩනා ෂේප් අප් ටී දැන් ඩබල් ඇක්ටිව්. මයි පුතේ අපිට පුරුදු අපේ සුවඳ. ඕරා දේශීය නිෂ්පාදනයක්. ඔබේ වාහන සීනිය සැබෑ කරගන්න දෙහන ට්‍රේඩර්ස් නවනුවර පාර කොතලාවල කඩුවෙල. ජෝති වේදය හා හස්ත රේඛා තුලින් ඔබගේ අනාගතය පිළිබඳ නිවැරදිව දැනගන්න වසර 42ක පළපුරුදුන දේශවන් සෙනරත් ඊනාරච්චි මහතා හමුවන්න. සිරිලක අසිරිමත් බුදු පුදබිම් වැඳ පුදා ගන්න මව්පිමේ සොඳුරු මිහිරියාවේ චාරිකාව එන්න ශාන්ති බුද්ධ භූමි වන්දනා සංවිධානය ශාන්ති ට්‍රැවල්ස් දුරකථන 0777 777 112. සදාචාර සම්පන්න ගුණගරුක දැහැමි සමාජයක් උදෙසා දම්සක් දහම් මුදාන අභිවන්දනා සුවාරණ උත්තාන සම්පදා අපේ වෙදගෙදර මාපිය හරසර වන්දනා සසර තරණ රසවාහිනී මානව හිතවාදී සොඳුරු මිනිසා ධර්මදේශනා සිත් බැඳි රේඛා අබතෙල් පහන් පූජා වැතිරූ වැඩසටහන් රැසක් සොවින් පිරිසතට දහමේ මිහිරියාව රැගෙන දම්සක් දහම් මුදාන අනාගතයේ දෙස යථාර්ථවාදීව බලන දැහැමි පරපුරක් උදෙසා